उपकार मनुष्यात्मंट देवात्म भाव जीवित मनुष्य लोकोत्तर मार्ग के मनुष्य उपदीन है देवी उपदीन है एक निबंध मग नमो निबंध केंद्र भागवी ने भूमि सकाश कर लिन्न मनुष्यात्म भाव या खदल दिन्न देवात्म भाव या खदल दिन्न एक लाखों को जीवित है दुख सहित नवीन माता पिता व खदल दिन्न मे वगे दान आदि कुशल कर मनुष्य को न संपत्ति उदव कर दाना जी कुशल धर्म निवन बाधा वक्ति ससर दिव्य सब निवन उपकार निदान है एक तरफ में निबंध किंद बहन भावना करण कोट समत कमठान हतलिया एक भी छागानुसृति भावना केला को ये छागानुसृति भावना वर्ष मूल्य निमक मेवा के दाना दी कुशल धर्म सिद्ध कर रहा ये कुशल धर्म नैरोट नैरोट में नहीं करना पड़ता सिद्धि निवरण धर्म आ गई ना सिद्ध विरुद्ध देना एक मुद्दा उपर तो विदर्शन आ करा ना दिया इतनी हम खबर दाव मेवा के कुशल यार निवरण टे पाते हैं नहीं पीने से निवरण टे बाधा पीने से निबंधन मनुष्यात्म भाव देवात्म भाव लगन लघु हम लघु कुछ दुख लघु मानस पारिभोजन करोजन
ඔබ අක්කාරයේ මිය පරලෝ යයි. ඇයි ප්‍රාණඝාත කළේකින් අකුසලයට. හොඳයි. ඔබ හොරකම් කළා. අක්කාරයේ ඔබට ලැබුණු වස්තුව අකමැති රජුන් හොගන්නේ. හොරුන් හොගන්නේ. ගින්නෙන් හෝ පිච්චේ. ජලයෙන් හෝ විනාශේ. තමන් අකමැති දැසිද සම්පන්න වූ ගන්න ඔබුල වහල ඇති වර්තමාන වන බලෙන් ඔය නදු කියලා අනුන්ගේ සම්පත්ති උරුම වෙනවා තමන්ට ඔප්පු කරගන්නව බැරි වෙනවා අනුන් සතු වෙනවානේ ඇයි දානාදී පින්කම් කරලා මහා ධනෙ ලැබෙනවා නමුත් තමන් සිල් රැකලා නැහැ අනුන්ගේ දේවල කංගලයෙන් කියන තමන්ට ලැබුණ දේ තමන්ට අහිමි වෙනවා එතකොට හොරකම් කළොත් වෙන්නේ මේ වගේ දාන ආදී කුසල ධර්මයකට බොහෝ වටිනා වස්තුව ලැබෙයි. හැබැයි ලැබුණු වස්තුව ජීවයෙන් හෝ ජලයෙන් හෝ සුරුංගෙන් සත්වයන්ගෙන් විනාශ වෙන්න පුළුවන්. රාජසන්ත බොහෝ කරන්න පුළුවන්. අනු හොරු බොහෝ ගන්න පුළුවන්. එහෙම වෙනවා. හොඳයි. ඔබ කාමී වර්ධන හැසිරලා තිබුණ මහා ධාන්‍යයන්ගෙන් ආරජ්‍ය වෙච්ච ජීවිතයක් ඔබට ලැබේ. සමහර විටක ස්ත්‍රී භාවයට පුරුෂ භාවයට නැති ඔබ නපුංසක ගණේ ජීවිතයේ හිස් වෙච්ච විපල වෙච්ච ජීවිතයක් ආස්වාදයක් ලැබේ. ඒතර සම්පත්තිය නැතිද? වැඩක් නැහැ. ඒකම හොඳයි. ඔබ බොරු කියලා කියනවා. ඔබට මහා ධනයක් ලැබේ. ඒ ඔබේ වචනය ඇදහිය යුතු පිළිගැනිය යුතු කොට හඟින් නෑ පවපුවා ඔබේ වචනයට දරුව කී කරු නෑ ස්වාම් පුත්‍ර විරෙන්දල කී කරු නෑ දැස දත්කම් කරු කී කරු නෑ යම් කිසි වෙලාවක දිනීතියක් හමුවද කිය කවදාවත් ඇත්ත වුණත් ඔබේ ඇත්ත ඔබට ඔප්පු කරගන්න බෑ ඔබ ඇත්තයි ඔබ කියන්නේ සත්‍ය නමුත් මුසාවාද ශික්ෂාපදයේ තියෙන අකුසලේ තමයි සත්‍ය ඔප්පු කරගන්න බැරි වෙනවා ඕන තරම් ඇත්ත ඔප්පු කරගන්න බැරුව ගැතිකාරෝ විචාරය ඔබට දැකලා තියෙන්නේ ඉතින් ඔබ සිල් නොරැක්කෝ දන් දුන්නා බෞද්ධ සම්පත් ලැබේ නමුත් ඔබ සිල් රැකේ නැත්තා ඒකවට ඒ දැසිදස් කම්පනු දුවාදරු ඥාති හිතයි සිං ඔබේ වචනේ තාව නැතයි ඔබේ වචනේ තේ කී කරු නැහැ ඔබේ වචනේ තේ මේ කී කරු වියුතුයි බය වියුතුයි එලිගති යුතුයි කියන හැඟීමක් එයා දෙන්නේ ඒ අයගේ දෝෂයක් නිසා නෙමෙයි සතර ඔබේම හුරු කළ ගැතිය නිසා ඉතින් ඔබ දන් දෙන ගමන් සිදු සකිනවා ඒ වගේ ඔබ රහමල් පානය කරනවා බෞද්ධ සම්පත් ඇතුළ මහා ධන වතෙ ධනයක හිමිකාරයේ උපරි ඇදල ඔබ මන්ද බුද්ධිකාරයි කෙලතුළු කියන කටේ කෙලතිකෝ සංගය ගන්න බැරි කෙල දෙවි දෙවි ඉන්න මොලේ අඩු මන්ද බුද්ධික ඇස්ත දැකලා තියෙනවානේ මේ ප්‍රකෘති සිහිය හොඳ නැහැ ප්‍රකෘති සිහිය පාතිය නැහැ නේද මේ කිසි නැතිකමට කැමති වෙන්නේ ඉතින් රහමල බලන්නේ කරාම මොකද වෙන්නේ මන්ද බුද්ධිකලා පොඩි දැන් බලන්න දාන ආදී කුසල ධර්ම සිද්ධ කළාම ඒකයන් සන්තපක්ෂේ විපාකපක්ෂේ මනුෂ්‍ය ජීවිතයක් ලැබුණා බොහෝ වටිනා භෞමෝග සම්පත් ලැබුණා නමුත් සීලය යන්නේ දැස වෙනවා ඒකවල සීල් රැක නැත්නම් අකාලේ නැවෙන්න පුළුවන් සජිතව සතුරාගේ වස්තු විනාශ වෙන්න පුළුවන් ඒ වගේම විපරිත ආත්ම භාවයක් හෝ ලැබෙන්න පුළුවන් තමන්ගේ වචනේ නිස්සාර බව තියෙන්න පුළුවන් ඒ වගේම මන්ද බුද්ධික බව තියෙන්න පුළුවන් නමුත් ඔබ දන් දෙන ගමන් සීල් රැක්කෝ සිල් රැකේ නොවන ඒ සීලේ හේතුය ඔබ ගොඩා දීර්ඝාශිත ඒ වගේම නිරෝගී බොහෝ සැපත් ප්‍රභා සම්පන්න පුද්ගලයෙක් කියලා ඒ වගේම ඔබ අකමැත්තෙන් කවදාවත් ඔබේ ධනය කිසි කෙනෙකුට ගන්න බෑ කිසි දෙයක විනාශ වෙන්නේ නෑ විනාශ කරන්නේ මොකද සතර ඔබ අනුන්ගේ දෙයක් හොරහිතින් අරගෙන නැහැ. ඒ හින්දා ඔබට ලැබුණු දේ කාටවත් හොරහිතින් ගන්න බැහැ. ඔබ අකමැත්තෙන් ඔබෙන් අයින් කරන්න බැහැ. රජයටවත් ගන්න බැහැ. කිසි කෙනෙකුගේ ගන්න හිත් නැහැ. ඒ වගේම බොහෝම පෞරුෂත්වයෙන් යුක්ත ආත්ම භාවයක් ලැබෙනවා.
ඒ වගේම ඔබේ වචනේ වචනය කියපු කොමන ඔබට හද කරන්නේ එක වචනයයි කියන්නේ ඒ වචනේ අභිභවන් ඔබේ දරුවන්ටවත් ස්වාමි පුරුෂයාටත් සමාජ දෙවිඳටවත් දැස්දස් කම්පරවන්ටත් එහෙම නැත්නම් රටේ ලෝකෙ ගම්මුලවද කියනකොට ඔබ යමක්ද කියන්නේ නිත්‍ය හමුදික ඒ වචනේ ඒ විදිහට පිළිගන්න මොකද ඔබ සතර සිල් රැකලා තියෙනවා මොසාවාද ශික්ෂා පදේ රැකලා තියෙනවා ඒ වගේම ඔබ උපදින හැම ජීවිතයකම ඉෂ්ඨානෝචිත ප්‍රඥාව ඇතුව දැනට සුදුසු මොහොන් යුක්තව කටයුතු කරන්න පුළුවන් ඥාන සම්පතියක් පුරු කරලා තියෙනවා රහමෙන පානය කළ නැත්තම් ඒ නිසා සිල් රැකහම රැක්තාම අන්නේ දානෙන් ලැබුණු ආනිසංස ටික වඩා හොඳට පරිපූර්ණය කරන්න පුළුවන්. හොඳයි කෙනෙක් දානාදී කුසල ධර්ම සිද්ධ කිරීම නිසා බොහෝම වටිනා භවෝග සම්පත් ඇති ආත්ම භාවයක් ලැබුණා. ඒ වගේම බොහෝ කල් ජීවත් වෙනවා. එයාගේ ධනේ කාටවත් ගන්න බැහැ. නිරෝගී පුද්ගලයේ ඒ වචනේ කවුරුව ඉක්මවන්නේ නැහැ. එයාටත් බොහොම තීක්ෂණව තමයි ප්‍රතිචාරණ කරගෙන නුවණක් තියෙනවා. නමුත් ඔබ දානමය පුණ්‍ය කිරිය වස්තු වෙන ටික හුරු පුරුදු කරල නැත්නම් මේ භාවනාමය පුණ්‍ය කිරිය වස්තු වෙන ටික හුරු පුරුදු කරල නැත්නම් භාවනාමය කියලා කියනකොට භාවනා උපතක් දෙකක් තියෙනවා. චිත්ත භාවනා, පඤ්ඤා භාවනා කියලා. තවදෙත්ින් සිහි නුවණ වැඩෙන හැටි. මේ නුවණ වැඩෙන ධර්මතාවය ඔබ හුරු කරල නැත්නම් මේ උපත ලැබුණු භෞතික සම්පත්තිය බැලෙනවා. ඔබට ලැබුණු නිරෝගී ආත්ම භාවය තුල ඔබ ඇලෙනවා. ඇලිලා ප්‍රමාද වෙලා ඔබ උසස් කොට හිතනවා. අනිත් අය පහත් කොට හිතනවා. ඒ හේතුයෙන් බොහෝ අකුසල ධර්ම සිද්ධ කරලා ඔබ ඒ සම්පත්ති විපත්තියකට හරවගෙන බොහෝ ආත්ම සිය ගණනක් බැහැන අපායට යන්නට පුළුවන්. බොහෝම අපහසුයෙන් දන් දීලා බොහෝම අපහසුයෙන් ශ්‍රද්ධාවෙන් සිල් රැකලා ලැබුණු ප්‍රතිඵලය බොහෝම වටිනා භෞතික සම්පත්තියේ ආත්ම භාවයේ ඒ වට අයිතිව උපන්න බොහොම ප්‍රභා සම්පන්න ජීවිතය. නමුත් නිබඳු දෙයක් පරිහරණය කරනකොට ඒ තුළ දොස් දක්නා නුවණක්, ඒකෙන් නික්මීමේ නුවණක්, සතර නිසසු ස්වභාවය, විමුක්ති ආනිසංස ඔබ ඉගෙනගෙන නැතිනම් ඔබ හුරු කළ නැත්තම් භාවනාවේ නුවණක් එදා දෙන්නේ නැහැ. ඔබ දැකලා ඇති භෞතික සම්පත් ලැබිලා ඒකත් තසින් ඇලිලා ගැටිලා මාන්නෙන් ඉන්න ජීවිත දැකලා ඇති. තමන්ගේ දේහය නිසා, ශරීරය නිසා, නිරෝගී සම්පත්තිය නිසා ඒව තුළ මැත්තලා මාන්නෙන් ඉන්න අය දැකලා ඇති. ඇයි? ඒ අය දානදී කුසල ධර්ම කරලති, සීලාදී ගුණ ධර්ම කියන මට්ටම පුරුදු කරලති, භාවනාමය කුසල ධර්මයක් පුරුදු කරල පුරුදු කරල නැති නිසා අර සම්පත්ති ඇලෙන මනස ගලව ගන්න දන්නේ. ඒගොල්ල හරව ගන්නවා කොහොමද? ජෝති තම පරායන. මේ ලෝකයේ පුද්ගලයෝ හතර දෙනෙක් බුදුරජාණන් වහන්සේ එන්නවා කියනවා. තමෝ තම පරායනෝ, තමෝ ජෝති පරායනෝ, ජෝති තම පරායනෝ, ජෝති ජෝති පරායනෝ කියලා. තමෝ තම පරායනෝ කියලා කියන්නේ අඳුරේ ඉඳලා අඳුරටම යන පුද්ගලෙක් ඉන්නවා. පෙර ජීවිතවල දාන ආදී කුසල ධර්ම සිද්ධ නොකළ නිසා, සීලාදී ගුණ ධර්ම පුරුදු පුහුණු නොකළ නිසා, භාවනාදී ගුණ ධර්ම පුරුදු පුහුණු නොකළ නිසා යාන්තම් දුබල කුසල නිමිති මාත්‍රයේ කෙල්ලීගෙන මිනිස්සෙක් වෙනවා. ඒ උපන්නත් අන්තිම නීච පහත් කුලයක එදා වේලවත් කන්ද පුළුවන් වටපිටාවක් නැති ඉතාම ජීවිත පවුලක ඉපදිලා ඒ වගේම අංග විකල වෙච්ච දුර්වර්ණ වෙච්ච දේහයකට උරුමකම් කියමේ කෙලතුළු ජඩ නොවනත් නැති මට්ටමේ ජීවිතයක් ලබා ගන්නවා. ඔන්න පෙර අඳුර. දැන් ඒ නිර්ධනකම නිසා
ඒ අවලස්සනකම නිසාම ඒ මොන නැතිකම නිසාම හොඳ තැනකට එන්න බෑ. හොඳ කෙනෙක් ඇසුරු වෙන්න ළඟට ගන්න ඒ හිඳ යාට උරුම වෙනවා. එක්ක අරක්කු කරන්න, එක්ක මාළු අල්ලන්න, එක්ක අනුගේ දේවරකම් කරන්න. අනේ එයා ආපහු යන්නේ දුක පිළිකට. එයාට කියනවා අඳුරෙන් අඳුරට යන පුද්ගලයෙක් ඉන්නවා කියලා. තමෝ තමෝ පරායන. තමෝ ජ්‍යොති පරායන. ඔයාට තම පුද්ගලයෙක් ඉන්නවා ඔය වගේ පෙර. දාන ආදී කුසල ධර්ම නොකළ නිසා සීල ආදී ගුණ ධර්ම නොකුරුකු නිසා භාවනාවදී භාවනාදී ගුණ ධර්ම නොකුරුකු නිසා යාන්තම් පොඩි දුබල කුසල නිමිත්ත කල්ලගෙන ඉපදිලා අර වගේම දුක් සහගත ආත්ම භාවයක් පරිහරණය කරනවා. එයා මෙහෙම හිතනවා, අනේ පෙර දාන ආදී පින්කම් නොකළ නිසා නේද මම මේ වගේ දෙස්දන් වුනේ. අනේ මම පෙර වගේ පෙර ජීවිතේ සීලාදී ගුණධර්ම නොකුරුකු නිසා නේද මේ බඳු දුක්ඛිත ආත්ම භාවයක් උරුම වුනේ. අනේ මම පෙර දාන භාවනාදී කුසල ධර්මයක් නොකළ නිසා නේද මට තීක්ෂණ නුවණක් හොඳට ඉගෙන ගැනීමේ හැකියාවක් බල කර්මඵල ආධාර කටයුතු කිරීමේ හැකියාවක් නොලැබුණේ කියලා තමන් හෝ දැනගෙන අනිත් අයකින් හෝ ඉගෙනගෙන වටපිටාවකින් හෝ ඉගෙනගෙන එයා ටික ටික උත්සාහවත් වෙනවා. තමන්ට ලැබෙන්නේ පතද බත්පතෙන් ටිකක් කොහොමද එන්නේ. එහෙමත් දෙන්න නැතිනම් අනිත් කෙනෙක් දෙන දානේ දෙයක් බලලා මට දන් දෙන්න නැති වුණත් සාදු සාදු කොච්චර යහපතක්ද බොහෝ කල් හිත සමුපින්ත පවතින කුසලයක් අර ඇස්ත කරන මොනතර යහපතක්ද කියලා අනුංග කුසලයක ප්‍රවණම ගන්න. ඒ මොකද කුසල කරන්න මුදල්ම අවශ්‍ය නැහැ, සංජිම අවශ්‍ය නැහැ. සල්ලි වලට නෙමෙයි පින් කරන්න පුළුවන් කම තියෙන නුවණට. සමහර විට දන් දෙන දන් හිමියටත් වඩා ඒ සඳහා වේපාදම් කරන ඒ අයිතිකාරයටත් වඩා නුවණක් තියෙන කෙනාට පැත්තක ඉඳලා මහවිශාල කුසලයක් සිද්ධ කර ගන්න පුළුවන්. සාසන ඉතිහාසයේ ඕන තරම් ඒකත් කතා තියෙයි. එතකොට එයා ඒ නිසා නිතරම දාන ආදී කුසල ධර්ම සිද්ධ කිරීම කියලා සතුට වෙනවා. සල්ලියන්නේ නැහැ, ගහකින් තියෙන මලක් කඩාගෙන බෝධි විහාරයට පූජ කරනවා. ඉත ලැබෙන විදිහට මොනතරම් ජීවිතේ දුක්ඛාගත වුණත් හැකි පමණකින් සිල්පදයක් දෙකක් හෝ රකිනවා, සිල් රකිනවා. ඉත ලැබෙන විදිහට තමන්ට නොතේරුණා, නොතේරි නොතේරුවෝ බණහන්ට යනවා. බණහන්ට කියලා තේරෙන්නේ නැහැ. නමුත් නොතේරුණත් මේ කියන්නේ මොකක්ද කියලා අහනවා. නොතේරුණත් බණ කොටක් බලනවා. මෙන්න මේ වගේ කටයුතු කරන කෙනා කියනවා තමෝ ජෝති පරායන. අඳුරෙන් ආලෝකයට යන පුද්ගලයා. ඒක ජීවිතයේ අඳුර සහගත ජරති අකුසල විපාකයක් හැටියට දුක් සහිත උපන්නක. ඒකම යා සම්පත්තියක් කරගත්තා, ඒකම කරුණක් කරගත්තා. මොකද්ද නැවත සුගතියට කියන්නේ? ඔබලා අභිධර්මයේ පဋාණය අහලා තියෙනවානේ. පဋාණය කියන්නේ කොච්චර ගැඹුරුද? මේ ඔබලා අහන්නේ පဋාණය කියලා දන්නවද? මේ කියන්නේ පොරිමා පොරිමා කුසල ධම්මා පච්චිමානම් පච්චිමානම් අකුසලානම් ධම්මානම් හේතුපච්චේන පච්චෝති. එරෙහෙර කුසල ධර්මය පසු පසු අකුසල ධර්මයට හේතුප්‍රත්‍යයෙන් ප්‍රත්‍යය කියන කාරණය මම කිව්වේ. ඉස්සෙල්ලා කිව්වේ පොරිමා පොරිමා අකුසල ධර්ම පච්චිමාන පච්චිමාන අකුසලාන ධර්ම නේතු පච්චින පච්චයෝ. පෙරපෙර අකුසල ධර්ම පසු පසු අකුසල ධර්ම හේතු තත්ත්වෙන් පත්ය. අපි අර්ථය නොදන්නකොට අපි හිතන්නේ ගොඩාක් ගැඹුරු කියලා. දැන් ගැඹුරුද නේ? ඒකට තියෙනවා ජෝති තම පරායන. අපේ ජීවිතනාල කීකේ හිටපුදිසු එර දානාදී කුසල ධර්ම කිරීම නිසා භෞතික සම්පත් ඇසුරු උපදින සීලාදී ගුණ ධර්ම උපුණිතා බොහෝ ප්‍රභා සම්පන්න ආත්ම භාවයක් ලැබෙනවා. භාවනාදී ගුණ ධර්ම උපුණිතා ස්ථානෝචිත ප්‍රඥාව ලැබෙනවා. නමුත් එයා දැනට සුදුසු නොවන තිබුණාට නිස්සර්ණාදීන්
මේ භවනාමය කුසල ධර්මය පුරුදු පුහුණු කළ නැති නිසා හම්බෙන සම්පත්තියේ ආදීනව නොදන්න නිසා නොදෙක්ක නිසා එයා මොකද වෙන්නේ හම්බෙච්ච වස්තුන්ගේ ඇලෙනවා ගැටෙනවා ලැබුණු ජීවිතේ ඇලෙනවා ගැටෙනවා ඒ හේතුවෙන් තමන් උසස් කරලා හිටනවා අනිත් අය පහත් කරලා හිටනවා දුකේ මගේ යාචකේ කෙනකොට එයා දකින්නේ කොහොමද හතරේ කැකියට පලයන් පලයන් මෙහි දෙන දෙයක් නැහැ කියලා ලෝනවා ඇත්තටම තියෙනවා යථාර්ථය ඉංගන්නේ කර දුබල මිනිහේ දීගවතාවුත් වඳින්න තරම් සුදුසු ඇයි අනේ හන්සලකට ගිහිල්ලා පිනත් දහම කරගන්න බැරි මට බත්තරන්දක් බෙදලා තින් කරගන්න තරම් මට ඊට අවස්ථාව හදලා දුන්නනේ කියලා ඉතින් බත්තරන්දක් එහෙම හිතන්න සුදුසු අනේ එහෙම හිතන්න එහෙම දකින්න හොබෙන්න ලෝකයා හිතන විදිහට නෙමෙයි අපි සත්‍ය හිතන විදිහට හිතන්න ඕනේ දේව දූතේ කැවිල්ලා මට ජීවිතය ගැන කියලා දෙන්න මාව ඉන්න මේ ස්වභාවය පොඩ ගන්න අදුකුලේ කෙනෙක් දැක්කොත් එහෙම නැත්නම් දුබල කෙනෙක් දැක්කොත් අනේ මට සතර ස්වභාවය කියලා දෙනවා තමන් ලෝකයා හිතන දැත්තෙන් අනිත් පැත්තට ප්‍රයත්න කරනවා ඒ වගේ එයා ඒ ලැබුණු සම්පත්තිය තුල ඇනිලා බැඳිලා දුගතියට යනවා ජෝති තම පරායන එයා ආලෝකෙන් අඳුරට යනවා යම් කිසි කෙනෙක් ජෝති ජෝති පරායන එර ජීවිතේ දන් දුන්න හින්දා බොහෝ භවෝග සම්පත්තෙන් ආජීවිත ආත්ම භාවයක් ලබා ගන්නවා සීලාදී ගුණධර්ම පිළිබඳව බොහෝ ප්‍රභාව සම්පන්න ජීවිතයක් ලැබෙනවා ඒ වගේ භාවනාවේ ප්‍රඥාව සුදු කළ තියෙනවා නම් ස්ථානෝචිත ප්‍රඥාවක් ඒ වගේම නිබ්බේධික ප්‍රඥාවක් කියන ධ්‍යානවල ප්‍රඥාව මෙයා හුරු කරලා තියෙනවා ඒ හේතුවෙන් දැනට සුදුසු මොහොතින් කටයුතු කරනවා වගේම ලැබෙන සම්පත්තියේ ඇලෙන්නේ නැතුව ඒකේ දොස් දකින්නේ ලැබුණු ආත්ම භාවයේ සතුටු වෙන්නේ නැතුව ආදීනව දකින්නේ කටයුතු කරනවා එයා ආලෝකින් ආලෝකිත යනවා පින්වත්නි අනේ විදිතුමා විසාකව වන්දුල මන්දිකාවෝගේ අය ගන්න මහත් ධන සම්පත් ඇතු බොහෝ ප්‍රභාවවත් ජීවිත ලබා ගන්න එයාගේ නිවන වැළපුණා නැහැ ඒගොල්ලන්ට ඒ ධනේ හානිය ඒගොල්ලන්ට හානිය පිළිබඳ කරුතුමාද ඒ ධනේ ඒගොල්ලන්ගේ සතර දික්කේවද ඒ ධනේ ඒගොල්ලන්ගේ සතර කිටි කරගෙන බොහෝ දෙනෙකුගේ සතර කිටි කරගන්න දෙයක උපයෝගී කරගන්න පුළුවන් වුණා මිසක් ඒ කුසල ඒගොල්ලන්ගේ සතර දික්කේවද නැහැ ඒ සීලේ ඒගොල්ලන්ගේ සතර දික්කේවද නැහැ ඒ නිසා හොඳට කවුරු කිව්වා කර්ම කාරණා තේරුම් ගන්න ඕනේ අපි ඒක පැහැදිලි කරන්නට ඕනේ කුසලයේ නිසාවත් කවදාවත් සතර දික් වෙන්නේ නැහැ නූල නැතිකමයි සතර දික් වෙන්නේ කුසලයේ තියා අකුසලයේ නිසාවත් සතර දික් වෙන්නේ නැහැ නූලක් වෙන කෙනාට හොඳට ඒක මතක් කරගන්න නූල නැති කෙනාට අකුසලයේයි කුසලයේ දෙකම සතර දික් වෙන නිසා පවතිනවා නූල නැතිකම නිසා ඒ නිසා උසලේ කියන එක කවදාවත් ජීවිතයකට හානි කර දෙයක් නෙවෙයි බොහෝ වාසනාව ලැබෙන දෙයක්. අනේ අනේ විදිරිතුමා විසාකව බන්දෝන් වසුල මල්ලිකාව කෝසල මල්ලිකාව වගේ ආය ජීවිත උදි. අපිට ලැබෙනවා මොකද්ද? ජෝති ජෝති පරායන. පුරිමා පුරිමා කුසල ධර්ම පච්චිමාන පච්චිමාන කුසල ධර්ම නම් හේතු පච්චින පච්චෝ. ඉතින් ඕගොල්ලන්ට පින්වත්තුන්ට අද අපේ ජීවිතයේ මේ වගේ මට්ටමකට හෝ කුසල ධර්ම කරන්න පුළුවන් වටපිටාව මනුෂ්‍යාත්ම භාවයක් ඇතුව අපි උපන්න පෙර ජීවිතයේ කුසල ධර්ම සිද්ධ කළ නිසා ඉතින් අපි දැනුත් අත්‍යමාදීව කුසල ධර්ම සිද්ධ කරමින් සීලාදී ගුණධර්ම හැකි පමණකින් පුරුදු පුහුණු කරමින් භාවනාදී ගුණධර්මයකුත් පුරුදු පුහුණු කරනවා නම් අපිටත් පුළුවන් ජෝති ජෝති පරායනව වෙන්න ආලෝකින් ආලෝක ගැන පුත්තලෙක් වෙන්න. එතකොට හොඳට මතක තියෙන්නට ඕනේ දානෙන් ලැබෙන ආනිසංශ වෙන එක. සීලෙන් ලැබෙන ආනිසංශ වෙන එක. භාවනාවෙන් ලැබෙන ආනිසංශ වෙන එක. ලෝකයේ කෙනෙකුගේ ජීවිතයකට දුකක් නොයෙන්ද සියලු ආකාරයෙන්ම පරිපූර්ණ යහපතක් ලැබෙන ක්‍රමතික
මෙන්න මේ තුන් නිමෙත්තෙන් ආවරණය කරනවා. දානමේ පුණ්‍ය පිළිවස්තු, සීලමේ පුණ්‍ය පිළිවස්තු, භාවනාවේ පුණ්‍ය පිළිවස්තු කියන මේ තුන් නිමෙත්ත කෙනෙකුගේ ජීවිතේ කිසිම අඩුවක් නැතුව හැම පැත්තම ආවරණය කරලා තියෙනවා. කෙනෙක් ධම්ම විතරක් දුම සීල රැකගත්ත භාවනා කරේ නැත්නම් තියෙන අඩුව උගලට දැන් තේරුම් ගන්න පුළුවන් වෙනවා. කෙනෙක් සීල විතරක් කරපු ධර්ම දුන්නු භාවනා කරලු තියෙන අඩුව උගලට තේරුම් ගන්න පුළුවන් වෙනවා. කෙනෙක් භාවනා විතරක් කරලු ධම්ම දුන්නේ නැත්නම් සීල රැකගෙන නැත්නම් තියෙන අඩුව තේරුම් ගන්න පුළුවන්. මොනකට උපදින්න පුළුවන් හැබැයි කන්ටවත් නැති වෙන්න පුළුවන්. ජීවිතේ බොහෝ අවශ්‍ය නැති කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මෙන්න මේ තුන් නිමිත්ත බුදුරජාණන් වහන්සේ දේශනා කළේ දිනුනේ ලෝකයේ ගුණ ජීවිතය සම්පූර්ණ ආවරණය කරලා. එතනදී අපි තව දක්ෂ වෙන්න ඕනේක තැනක් තමයි මොකද? භාවනාවේ පුණ්‍ය කිරේ වස්තු කියලා කියනකොට ලැබුණු මනුෂ්‍ය ජීවිතයක ලැබුණු දේවාත්ම භාවයක ජීවිතයේ තැනට සුදුසු නොවනින් පවත්තන්න උපකාරී වෙනවා වගේම ඒ ලැබුණු සම්පත්තියගේ මනස ඇලෙන්නේ නැතුව බැඳෙන්නේ නැතුව ආදීනව දක්වමින් පරිහරණය කරන්නට නම් නිස්සරණයෙන් යුක්ත භවනාදී නිමිත්තක් අපි හුරු කරලා තියෙන්නට ඕනේ. සසර කලකිරීම පිණිස, සසර නොවැළීම පිණිස, සසර නිදීම පිණිස පවතින ඥාන දර්ශනය අපි හුරු කරලා තියෙන්නට ඕනේ. ඒ ඥාන දර්ශනය අපි ගාව හුරු නොවුණු ලෝකෙ තුල අපි දක්ෂයේ වෙයි. නමුත් ලෝකෝත්තර නැත්තම් ඒ තුල දුස්තකින් නැති වෙයි. ලෝකෙ තුල මොනතරම් දෙයක් ලැබුණත් ඒ තුල තියෙන දෝෂය දකින්ද නම් සසර දුක් සහිත බව දකින්ද නම් අපි නිස්සරණාදීන් යුක්ත මනස පුරු කරලා තියෙන්නට ඕනේ, පුරුදු කරලා තියෙන්නට ඕනේ. ඉතින් බුදුරජාණන් වහන්සේ ලෝකයේ පහළ වුණේ මේ ලෝකයේ ඇතුලේ තියෙන යම්තාක් යහපතක් තියෙනවා. මේ යහපතක් ලබා දෙන්න ඒ විතරක් නෙමෙයි, මේ ඉමක් තනක් පරක් තෙරක් නැති අනවරාග්‍රෝ දුක්සාගත සංසාර ගමනේ, අනවරාග්‍රෝ දුක්සාගත සංසාර ගමනේ එතර වෙන මාවතක් කියලා දෙන්නයි. හොඳට මෙන්න මේ ටික මතක් කරගන්නට ඕනේ. බුදුහාමුදුරු ජරා මරණ සංඛ්‍යාත මේ ලෝකෙ මිදිලා අජරාමර විමුක්තිය ලබා කරගන්නට විමු මාර්ගය කියලා දුන්නා. ලෝකයේ කෙනෙකුට ලෝකයේ තුල යහපතක් ලබා දෙන්න මේ ත්‍රිවිධ පුණ්‍යකිදී වස්තු දේශනා කරනවා වගේම ඒ තුන ත්‍රිවිධ පුණ්‍යකිදී වස්තු ඇතුලේ භවනාමය පුණ්‍යකිදී වස්තු තිවුර ආකාරයට දෙන්නලා තිවුර ආකාරයට දෙන්නලා මේ භව නිරෝධය කරන්නට ජාති ජරා මරණයන්ගේ මිදෙන්නටත් මඟ පාදලා දුන්නා. ඒ ජාති ජරා මරණයන්ගේ මිදීම බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ මරණයෙන් පස්සේ නෙමෙයි, මේ ජීවිතේ. නමුත් අවාසනාවකට අපි අද දවසේදී බුදුදහම හඳුනාගෙන ඉන්නේ මරණයෙන් පස්සේ අපිට ගැලවීමක් මිදීමක් ලබා ගන්න පුළුවන් ආගමක් දර්ශනයක් හැටියට. එකෙන මේ ගත වෙන ජීවිතයේ තියෙන ප්‍රශ්න අපි හිතන්නේ ඒවට අපි පුද්ගල භාවයකින් අපි උත්තර දෙපිය යුතුයි. ඒකට මේ ධර්මයෙන් උත්තර නැහැ. අපි මේ ප්‍රශ්න ගැටළු මැද්දේ ඉඳගෙන පුළුවන් තරම් භාවනා කළොත් පස්සේ මරණයෙන් පස්සේ නිවන් දකී. නෑ, බුදුහාමුදුරු ලෝකේ පහළවෙන්නේ අපි ගාව අද තියෙන ප්‍රශ්න ටිකෙන් නම් උදවන්නේ. මරණයෙන් පස්සේ නෙමෙයි. දැන් අතුරු කුළු ගත්තොත් හැම කෙනෙකුටම ජීවිතේ මොනවා හරි දුක් ලිස්ට් එකක් පුදු කරගන්න බැරි වෙන්න නැහැ. ලෙඩ රෝග ප්‍රශ්න කියයි, දෙමෝපියංග ප්‍රශ්න කියයි, දරුවන්ගේ ප්‍රශ්න කියයි, මොනුපලංග ප්‍රශ්න කියයි, දෙවල් තුනක ප්‍රශ්න කියයි, නායතු දෘෂ්ටියයි, මොනවා හරි අඩුව ප්‍රශ්නයක් නැති වෙනින්න ඉක්තු කරගන්න ඕනවා. ඉතින් මේ වගේ ප්‍රශ්න වලට උත්තර සපයන්න තමයි
जीवित आवर्जन ये भी तरह नहीं है।
දීගතල දිහිල්ල ස්වාමි පුරුෂයා මැරිලා ස්වාමි පුරුෂයා දාලා ගිහිල්ලා දරුවෝ එක්කෙනෙක් දෙන්නෙක් ඉන්න දරුවෝ හත් දෙනෙක්ම ආපහු ගෙදර ඇවිල්ලා ඉන්නවා කනතට ඇඳුම් වෙච්ච දරුවෝ හත් දෙනෙක්ම ගෙදර ඉන්න ඉන්න විවාහනේ වහලවත් එමිල ගන්න විදිහක් නැති හැම ආකාරයකින් විදුද වෙච්ච කෙනෙක් තමයි ගෝපාල එයාට ජීවිතේ නැති වුණ එකම සම්පත තමයි මොකද හරක් එකක් හිටියා මේ ධනිය ගෝපාල බුදුහාමුදුරන් සම්බේරුට ජීවිතේ නැති වුණ එකම හරක් වෙනත් නැතිව දවසක් ඒ දරක් ගෞරවයෙන් ගෝගාගෙන යන අතර වගේ තමයි බුදුහාමුදුරන් සම්බේරුට ඒ ධනිය ගෝපාල සූත්‍රයේ බලන හරිය හොඳ සංවාදයක් තියෙනයි එකේ ලොකු කතාවක් අපිට කියනවා මම හිතන්නේ අද දවසේ දියෝකලන්ගේ ජීවිතේ කාර්යවත් දුකිතයි කියලා ධනී ගෝපාලගේ ජීවිතේ කරා ඔකලගේ කාර්යවත් ඉන්නවා අද කනවන් දුම් වල දීකතල ගිහිල්ලා විතරාසු දුරු හදන්නේ එතකොට අම්මල දන්නවා ඇති දරුවෝ හත් දෙනෙක් තියා එක දරුවෙක් හරි ආවොත් අම්මා දෙනකොට තාත්තා කෙනෙකුගේ හිතට මොනතරම් බරක් තියෙන්නේ නැද්ද කියලා එතකොට හිතන්නේ මේ මනස මොනතරම් ලෝකෙ තුල පීඩාකාරී දුක්ඛාගත මනසක් තියෙනවද කියලා. ඔගොල්ලෝ දන්නවද මේ ධනිය ගෝපාල උතුම් අරිහත්ත්වයෙන් පත්නා මේ ජීවිතේදීම කියලා. මේ ධනිය ගෝපාලගේ දුක නිවුනේ මරණයෙන් පස්සේ නෙමෙයි මේ ජීවිතේදීම. ඉතින් ඕගොල්ලෝ හිතනවා නම් බුදුහාමුදුරන්ගේ ධර්මය අපේ ජීවිතේ දුක නිවන්න සමත් වෙන්නේ නැති වෙයි කියලා ඒක වැරදි. අපි මේ ධර්මය හඳුනගෙන තියෙන ආකාරයේ වැරදි. බුදුහාමුදුරුවෝ දේශනා කළේ ඕකලන්ගේ මගේ ජීවිතවල තියෙන දුක අයින් කරන්න මේ ජීවිතයේ මෙතක මරණය පස්සේ ලැබෙන විමුක්තියක් ලබා දෙන්න නෙවෙයි. ඒ නිසා මේ අවස්ථාවේදී මම මතක් කරනවා දුර්ලභ බුද්ධෝත්පාද කාලයේ ලැබුණු වෙලාවේදී මනුෂ්‍ය ජීවිතයේ ලැබුණු වෙලාවේදී සත්‍යධර්මයේ ආලෝකය අපි කරා ලැබුණු වෙලාවේ මේකෙන් ප්‍රයෝජනය ගන්නද කියලා. ඉතින් එහෙම ගන්න නම් ඕගොල්ලෝ මේ වගේ සාමාජික කුසල ධර්ම කරමින් දානමය පුණ්‍යකිරී වස්තු පූර්ණය කරන්නට ඕනේ. ජීවිතයේ හිස් නොවුණු වඳ නොවුණු විපල නොවුණු ජීවිතයක් හදා ගන්න නම් දානමය කුසල ධර්ම සිද්ධ කරන්නට ඕනේ. ඉත ලැබෙන විදිහට සීලාදී ගුණධර්ම පුරන්නත් ඒකම භාවනාදී ගුණධර්මයක් පුරුදු කරන්නත් අන්නේ භාවනාදී ගුණධර්ම පුරුදු පුහුණු කරනවා කියන කොටසේ තියෙනවා ධනිය ගෝපාලගේ දුක නෙවුණු රංචු මාලාගේ දුක නෙවුණු කිසා ගෝතමීගේ දුක නෙවුණු පටාචාරගේ දුක නෙවුණු ආකාරය ඒ ආකාරයට අපේ ජීවිතේ දුක නිවා ගන්න පුළුවන් ක්‍රමවේදය තියෙනවා මෙන්න මේ භාවනාවේ පුණ්‍ය කිරේ වස්තු කියන මාතෘකාව ඇතුළේ. ඒ භාවනාවේ පුණ්‍ය කිරේ වස්තු කියලා කියන්නේ මොකේදද? ඒ භාවනාව පුණ්‍ය කිරේ වස්තු ප්‍රධාන ආකාරයකින් කොටස් දෙකකට බෙදෙනවා. කොටස් දෙකකට බෙදෙනවා. සමත භාවනා, විදර්ශනා භාවනා සමත කියලා කියන්නේ සිත එක්තැන් කරන සිත තැන්පත් කරන භාවනා ක්‍රමය. දැන් අපි එක තැනක ඉඳගෙන ඉන්නකොට බලන්න අපේ සිත පැත්තට යොමු වෙලා හිතේ කතා කරන බවක් තියෙනවනේ. අපි කැමතිත් නෑ උපදිනවට. නමුත් අපි අකමැති වුණත් උපදින අරමුණු තියෙනවානේ. අපි කැමති නැති වුණත් අපේ බඩපොහෝ පුච්චමින් අකමැති විදිහට උපදින සිතුවිලි තියෙනවානේ. මේ වගේ ඔන්න ඔය පැතිකඩ සම්පූර්ණම නතර කරනවා නවත්තන සමත භාවනාවේ. ඒකෙන්ද මරණයෙන් පස්සේ නෙමෙයි ඒ වගේ විතර්ක ඉපදිලා සිතුවිලි ඉපදිලා ජීවිතේ දුකක් වේසක් දාහයක් එන්න ටික නතර කර ගන්න වැඩ පිළිවෙලක් සම වේදයක් තමයි සමත භාවනාව කියන්නේ. පින්වතුනි අද අපි බුදුහාමුදුරු මේ ගත වෙන ජීවිතේ මේ නිසරුකම එක්ක
අපේ ජීවිතයට ඇති වෙලා තියෙන දුක නිවා ගන්න ක්‍රමවේද ටිකක් පනවල තීත්‍ය අපි ඒක කරන්නේ නැතුව සිද්ධිවිලි වලින් පිච්චි පිච්චි දුක් විඳිනවා නම් ඒකට මඟ කිව්ව බුදුහාමුදුරන්වත් ඒ මාර්ගීය දෝෂයක් නෙමෙයි ඒ ධර්මයේ අහලා ඒ මාර්ගී නොවන උපෙත් මගේ දෝෂේ අපි දුක් විඳින්නේ ඒ අපේ දෝෂ නිසා ඔබලන්ට පුළුවන් ටික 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 හරි චිත්ත භාවනාව පුරු පුරුදු කළා ජීවිතයක දැවෙන පිච්චෙන අරමුණු නෝකුදු වලා යම් මට්ටමක ජීවිතය සාධනය කරගෙන දෙන්න යම් මට්ටමකනේ සැලකියුම යුතු මට්ටමක සාධනය කරගෙන දෙන්න පුළුවන් ඒක කරන්න ඇත්තක වහගෙන ඉඳගෙන ඉන්න ඕනේ නැහැ ඔබලු බෙදලා ඉන්නකොට වෙනවා අනේ මම මෙච්චර ඇත්තයි කියලා මේ පහර කර කර දරුවෝ ගැන හිතුවට රස්සාවල් ගැන හිතුවට ගෙදර ගැන හිතුවට මේවල් ගැන මෙච්චර සිත් උපද්ද උපද්ද මෙහෙජනව කායිකව මානසිකව අනේ මම තව අවුරුදු 50 කෝණ ජීවිතේ 50 කින් මැරිලා මේ විඥානේ එහාකට ගියොත් මේ ජීවිතේ මට හිණයක් නේද මේ ජීවිතේ නෑද ඉඳලා මට නෑ නෙවෙයි මේ සම්පත්ති මට සම්පත්ති නෙවෙයි මේ පැත්ත මම නොදන්නා මොහොතේ කරනවා නේද අනේ අවුරුදු 50ක 60ක ජීවිතයේ මට ඇත්ත නොවේවා මේ ටික විතරක් නෙමෙයි ඇත්ත තමන් තම තවවාද කරගන්න කරගෙන ඒ නිසා ඔබ හැම වෙලාවෙම මේ මානව ජීවිතයේ ලැබුණු වෙලාවේ අවුරුදු 50ක 60ක පමණක් ඇත්තට සීමා වෙලා සිටුදී උපද්දු උපද්දු ඉඳන මොඩලෙන් හෙපා බුදුහාම බුදුහාම වෙච්ච වෙලාවේ බුදුහාම බුද්ධ සාසන වැදගත් කරන සිත් උපද්දපා පොලිටික ගරපම් කොසල නිමිත්ත හාල්ලි ගරපම් කොසල නිමිත්ත කියන වරම් පිටින් ටික ඕසපන් හිත රැකගෙන අන්නේ අපත් සියකි අසු හදා ගන්න ඕනේ බුදුහාමුදුරු මහරහතන් වහන්සේ ලෝකෙ හිටියානම් හිස් පුරුෂයා මෝග පුරුෂයා කියලා බැනනාදී අපිව යහපතට දායි අතේ හොඳු උත්තමයෝ නැහැ අපිව බේරගන්න අපි උත්සාහවත් වෙන්න ඕනේ අපේ දුක කවුද නිවන්නේ කවද්ද නිවෙන්නේ අපි තාවත් දුරටත් මේ ඉපදෙමින් නැරෙමින් නැරෙමින් ඉපදෙමින් යන සතර යා යුතුද යනවද ඉතින් ඔබට සසර හොඳයි නම් ජරා මරණ දුක හොඳයි නම් දරුවෝ ගන්නාම විලාප දෙන දුක හොඳයි නම් අම්මා තාත්තා ගන්නාම විලාප දෙන දුක හොඳයි නම් ඔබ කිසි ප්‍රයෝගයක් කරන්න ඕනේ නැහැ ඔබේ ජීවිතේ නේ ජීවිතේ ඉතින් මේ දුක එපා නම් ඒ දුක ඔබට අප්‍රියයි නම් ඒ දුකෙන් ඔබට මිදෙන්න අවශ්‍ය නම් ඔබට ටිකක් ටිකක් කරුණු උත්සාහවත් වෙන්න ඉතින් ඒ බව මොහොනේ සලකලා ඔබට පුළුවන් පොල් ගන්න ඔබට සියලු සත්‍ය නිරුක්තිත්ව නිරෝධී සසුපත්ත පොඩක් වෙන ඔය ටික හිතන්නේ ඈ මොන සියලු සත්‍ය නිරුක්තිත්ව නිරෝධී සසුපත්ත ඔබ හිතන්න හිතන කොටම පරම පුරුද්දක තවකාව හරි මතක් කරලා උන්න කතාවක් ඇදලා ගන්න ඇති එතකොට නම් ජීවත් නැහැ මට ඒක අවශ්‍ය නැහැ ආපෝ අර්ථයෙන් මෙතන ගන්න ගොඩක් හිතන්න දෙයක් උපවත් මාවත් මේ සසනේ ගලවලා නිවන් දක්වන්න බුදුහාමුදුරන්ට තිබුණු උවමනාව අපිට අපිව ගලව ගන්න එක දශකයක් තිබුණා නම් අපි නිවන් දැක්කා.
ඔබල දන්න ඇති ඇති අපි දන්න ඇති ඇති අපිව නිවන් දක්වන්න දෙක මෙතර කරන බුදුරජාණන් වහන්සේ කෙච්චර උමාවක් තිබුණා ඒ අවාසනාවකට අපේ ජීවිතේ ගැන අපිට උමාවක් ලැබිලා නැහැ ඉතින් අනන්ත සංසාර විපත්‍ය ආවේ හේඳ අද දවසේ දිහෝ ඒ උමාව අපි ඇති කරගත යුතුමයි එහෙම නැතිනම් අපිව මේ දුකෙන් මුදවල දෙන්න කිසි කෙනෙක් එන්නේ නැහැ මේ බණ ටික අහනකොට ඕගලන්ට ඇත්තයි කියලා හිතේ. නමුත් අපි බොහෝ වෙලාවට කරන්නේ ජීඳුරු පොදුවක් පොදුක්කේ කියනවා කියලා අතට ගන්න නැතුව නැගිටිනවා වගේ වැඩක්. අතට ගන්න නැතුව උඩුක්කේ තියාගෙන නැගිටිනකොට එතනම වැටලා තියෙනවා. පාර අහලා නමුත් ඒක හිතට අරගෙන යන්නේ නැහැ අපි. එතනින්ම අහලා නතර කරනවා. නමුත් ඕගලන්ට ජීවිතේ අහකට ගන්න මේක අවස්ථාවක් නෙවෙයි. ගෙදර ඉඳන් සමිතානියම. අnderද තන්ත්‍රුත් නැහැ මම භවනා කරතොත් එන්න කෙනෙක් කියලා. අහිංසක ගුණ ධර්මය පුරුදු කරන්නේ සත්පුරුෂ ප්‍රතිපදාවක් සමන්තර හුරු කරගන්නේ සත්ධර්මය නැමති කල්යාණ මිත්‍රයෙක් අහිංසක අභ්‍යන්තරය හදාගන්න හැම වෙලාවෙම පොල් ටික ගන්න කොට සීව සත්‍ය නිරුත්ය නිරුද්ධ සුපත්‍ය වෙන විතර කෙරෙන නැහැ මට ඒක අවශ්‍ය නැහැ ඉතාම කරුණ ගන්න වලම් සිනන් ටික බෝධන කොට හාව ධර්ම කොට ලෝක මිදේ සුද්ධ කරන කොට ගියේ අතුකාන කොට මුදුලා සුකාන වෙච්චි බෝධන කොට ඔබලන් නිවන් දකින්ද අමුතු එකක් වුණා ජීවිතේ දේත්‍රේ මුලම නිවන් දකින්න පුළුවන් වැඩ පිළිවෙලක් ඉතම කියලා දුන්නා. එහෙම නැතිනම් මේ කය අසුබ සුභාවේ බලබල කය ආදීනෝ සුභාවේ බලබල වැඩ කටයුතු කරන්න. නැතිනම් බුදුහාමුදුරුවෝ නවහලා ඇති බුදු ගුණ පිළිපත් කර කර වැඩ කරන්න. එහෙම නැතිනම් මරණසතිය මරණ ස්වභාවයේ හැම වෙලාවෙම එක එක විදිහට සිහිපත් කර කර කුමන හෝ කුසල ධර්මයක් අභ්‍යන්තරයේ සංතානේ තියාගෙන වැඩ කටයුතු කරන්න ඕනේ වෙනද වගේ බාහිර රූප ශබ්ද පැත්තට පැනලා කියලා හොල්ලෝ කියලා තරුමරමර ඉන්න මනසකින් කටයුතු කරන්න ඕනේ නැපා ඒ මනස අපිට මොකක් කරන්නද අපි මේ අවුරුදු 50ක 60ක තියෙන චිත්‍ර රාමුති විතරක් ඇත්ත කරගෙන සිතුවිලි හිත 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 ජීවත් වෙලා ඉඳලා මේ වටිනා අවස්ථාව අතහැරගෙනම මැරෙන්නයි අපි අපිට වෙන්නේ. ඉතින් එහෙමද මතක් කරනවා මෙන්න මේ විදිහට කළොත් වැඩි දවස්වන්නේ කෙනෙක් එක සති දෙක තුන මාසයක් කළා පෙරපසු මනස බලන්න. වැඩකටයුතු කරනකොට පෙර මාසයක් කළා පෙරපසු මනස බලන්න. මේක මාසෙකදී ඉස්සෙල්ලා මගේ සිතේ තිබුණු කුපිතකම කම්මැලිකම තරහ යන ගතිය නුරුස්සන කම සිතුවිලි අකමැති අමනාප සිතුවිලි උපදින කම බඩ පොපු පුච්චගෙන දැවිල්ලගෙන දවමින් එන විතරක මූපදින කම සමර්ථව දකින්න පුළුවන් උන්ව භාවනාවේ පුණ්‍ය කිරේ වස්තු තුළින් එක පැත්තක් හදලා දෙනවා මෙන්න මේ ජීවිතේම කමන්ත විතරකට ස්වභාවයෙන් දැවිලා පිච්චෙන එක නතර වෙනවා ඊට පස්සේ විදර්ශනාව කියලා කියන්නේ ඒකෙන් නිස්සාර ප්‍රඥාව හුරු කරලා දෙනවා. ඒ නිස්සාර ප්‍රඥාව මේ ජීවිතේ හුරු කළොත් නිවන් සම්පතා මොන්නතරම් සම්පත්තියක් ලැබුණා දේහ ලක්ෂණයක් ලැබුණා ඒවා යාට ගන්නක් නැහැ. ඒ වැලෙන් නැති තරම් ඒ වැ නිස්සාර බව දකින්න ඒ මොන ශක්තිමත්මයි බලවත්මයි. අනේ නිස්සාර මනස තමයි තාපතේ අපි විදර්ශනා කියලා කියන්නේ. විදර්ශනා කියලා කියන්නේ ඇත්ත ඇහිටි දකිනවා මොකේද කොහෙද විදර්ශනා කියලා කියන්නේ ඇත්ත ඇහිටි දකිනවා අපි මොකේද ඇත්ත ඇහිටි දකින්නේ කොහෙද අපේම ජීවිතය ඇත්ත ඇහිටි දකිනවා මේ අපේ ජීවිතේ මම මම කියන හැඟීම කේන්ද්‍ර කරගෙනයි මේ හැම සංයෝජනයක්ම තියෙන්නේ. මගේ ජීවිතයේ දුකක් නැතුව පැවැත්වීම සඳහා මට උපකාර පිණිස තමයි මගේ දරුවෝ, මගේ ස්වාමි පුරුෂයෝ, මගේ බිරිඳ, මගේ දෙමව්පියෝ කියලා මේ වටපිටාවක් තියෙන්නේ. මොකද මේ අය රාශියක් හදාගන්නේ මට කරදරයක් වෙච්ච දවසට උදව් කරයි. මාව බලා ගන්නේ, මාව රැක ගන්නේ, මට උදව් කරයි, උපකාර කරයි.
කියන තැනකින් තමයි මේ අනිත් ඔක්කොම එක අපි හදාගන්න තියෙන්නේ. එහෙම නැත්නම් මට පාළුවේ දේවල් නැතිවෙන්න, මට තනිකම මේ නැහැ නැතිවෙන්න, මගේ තනිකම නැතිවෙන්න, මගේ පාළුව නැතිවෙන්න, මගේ දුක නැතිවෙන්න තමයි මේ ඔක්කොම තියෙන්නේ. ධර්මයේ කියම හදාගත්තේ නැත්නම් මොකද වෙන්නේ? මට පාළුවේ, මට තනිකම. එතකොට මගේ පාළුව, මගේ තනිකම නැස්සා ගන්නයි ඒක හදාගන්න. එතෙන් ආදරේ කුමක් වෙනදද? ඒ වස්තුව තියෙනකොට මට පාළුව නැති වෙනවා. එතකොට කාට ආදරේද මේ කරලා තියෙන්නේ? සමන්ත ආදරේ. ධර්මයේ සිටියේ නැත්නම් හරිද පාළුව? මට. මගේ පාළුව යන්න මොකද කරන්නේ? ධර්මය හදාගන්න. එතකොට මේ හදාගත්ත මගේ පාළුව යන්න මේ දරුවා හදාගන්න. එතකොට දැන් වැඩිපුර ආදරේ තියෙන හැද කාටද? මට. ඊට පස්සේ මේ දරුවා ලෙඩමුත් කාටද දුක? මට. එහෙනම් මට දුක නොවෙන්න මොකද කරන්නේ? දරුවාට වේද නොවෙන්න බලා ගන්න. දරුවා ධර්ම කාට දුක? මට. මට දුක නොවෙන්න නම් දරුවා අත්‍යන්ත උපස්ථාන කරන වාරයක් ගන්න දකින්න ඔබ උඩ කොච්චර ආදරේද කියන එක. තණ්හාව දකින්න ඔබ. අනියම ගෙදර ඉන්නකොට පාවලුවේ කාන් තීතන්නේ කමයි. ඒ හින්දා මට පාවලුව යන්න තමයි චිත්‍රපටයක් බලන්න තමයි රූපాయని. මේ රූපాయని තියන්නේ මොකේද? මට පාවලුව තනිකම නැහැ. හරි. ඒක මේ රූපాయని කැමොත් දිනන දුබෙන් කාටද? මට. ඉතින් ඒ හින්දා ඒකත් රැකගන්න. ඔය වගේ ඔබට ඔබ වටේ තියෙන මේ හැම වස්තුවක්ම තියෙන්නේ ඔබව කියන්නේ කරගෙන. ඔය තියෙන වස්තුවක් වස්තුවක් ගන්න ඔබ ඔබට ආදරේ. ඔය ඔබට ඔබ කොච්චර ආදරේද කියන එකෙන් පේනවා මේ බාහිර වස්තුවකින් තණ්හාවයි. මේ බාහිර වස්තුව මේ විදිහට ඔබ සැපසුරුවම් කරන්න හදන එකෙන් සමහර විට ඒක ඔබට දෙන්නේ නැතුව ඇති. ඔබට හිතෙන්නේ ඇත්තටම මම මේ ළමයටයි හරි ආදරේ කියලා. මම මේ ජීවිතයයි හරි ආදරේ කියලා. ඈ මේ කෙනාටයි හරි ආදරේ කියලා. නමුත් බාහිර වස්තුවක් වෙනුවට මේ කියන මේ සංහව කේන්ද්‍ර වෙලා තියෙන වස්ත්‍රාකාරව කරකලන කැටල ඔය අම්මල එහෙම අපි මරුණාම අඬන හැටි පොඩ්ඩක් නිකන් බලාගෙන ඉන්නකො සම්පූර්ණ තියෙන දුක දුනාව කියන්නේ Taman ගැන නෙමෙයි කියලා. අනේ මගේ රත්තරන් අම්මා, මගේ අම්මා ඉන්නකොට මට කන්න දුන්නා, මට බොන්න දුන්නා, මගේ අදුට්ටක හේතුවා මාව ඉස්කෝලේ ගියා, යවුවා. අනේ මගේ රත්තරන් අම්මා, දැන් මට කවුද කලකන්නේ කියලා හිතනවා. ඒකෝ දැන් අඬන්නේ අම්මා වෙනුවෙන්ද සමත්කෙච්ච පරදු වෙනින්ද කියලා බලන්න. මොකද මේ ලෝකේ හැමදැනකම තියෙන්නේ කෙනා කෙනාට අස්වහල තිබුණට ආත්මාත්මිකාවනකම තණ්හාව. මේ තණ්හාවට කේන්ද්‍ර වෙලා තියෙන්නේ මම කියන්නේ. ඔබ මේ අවිඥානික කය මම කියන හැඟීම කියන තැන මම කියන හැඟීම ලක් වෙලා තියෙන වස්තුව ඒ වස්තුව අල්ලගෙන මම කියන හැඟීම පවතින ආකාරයක් දෙක හොඳට අවශ්‍යලහාරව බලන්න මම කිය කියා ඔහේ යන්නමින් නැතු එහෙම බැලුවොත් මේ තණ්හාවට කේන්ද්‍ර වෙලා තියෙන භූමිය ඔබට පාද ගන්න පුළුවන් කෑ දුන්නොත් ඒ කාන්තේ මේ තණ්හාව කියන භූමිකාව රඟපාන්නේ මෙන්න මේ රාම ඇතුලේ මෙන්න මේක කරුලා අයින් කරන්න පුළුවන් කියලා එක තැනයි ඔබට අයින් කරන්න වෙන්නේ මේ මම කියන පොතු කේන්ද්‍රය අයින් කළොත් මේ සියලු වස්තුවේ තියෙන බැඳීමයි එයාට මේ කිසි වස්තුවක් අවශ්‍ය නැහැ රකින්ද මොකද මට දුක් පිණිස මට සැප පිණිස කියන දර්ශනය කියලා ඉතුරු වෙන්නේ නැති නිසා ඒ නිසා විදර්ශනාවට ලක් වෙන කෙලින්ම ඉලක්ක වෙන්නේ මොකද්ද මෙන්න මේ තණ්හාවට මුල් වෙච්ච මම එතකොට අද අපි කාම භූමියේ හැමෝම මම කියන මේ රූපෙට ඉඳන් මේ රූපമിതിයේ සැබෑම ස්වභාවය අපි පොඩ්ඩක් හොයලා දැවිෂණය කරලා බලමු. ඉමමේව කායං යථා චිතං යථා පරිණිතං දහස්සු පච්චවිකති. මේ කයේ සැබෑම ස්වභාවය ඉමමේව කායං යථා චිතං යථා පරිණිතං
යම්සේ පවතිද යම්සේ පිහිටා පවතිද එසේ ඇත්ත ඇති ඇති නොවනින් මෙනෙහිකට යුතුයි. අපි ගත්තු පොළොවේ තියෙන කළු ගලක් පාස්ටිකක් ගඩොල් කැටයක් ගත්තු ඒ ගඩොල් කැටේ තමන්ගේ ජීවිතය කියලා දැක්කොත් හරිද? එහෙම නැත්නම් මේ කළු ගල තමන්ගේ ආත්මයයි කියලා දැක්කොත් හරිද? එහෙම නැත්නම් ගඩොල් කැටේ කළු ගල මැටි ටික මම කියලා දැක්කොත් හරිද? එහෙම දකින්න සුදුසුද? දකින්න සුදුසු නැහැ. දකින්න ගන්නවා කියලා ගන්න සුදුසුත් නැහැ. ඒ වගේ ඕගොල්ලෝ ගන්නවාද ඒ බාහිර ගඩොල් කැටයක් මැටි ටිකක් කළු ගලක් හැදිලා තියෙන්නේ පඩමේ තියෙන හද ස්වභාවය ධර්මතාවය ධර්ම ස්වභාවයක් මුල් කාරණාව කරගෙන පොළව පඩමේ ඒ පඩමේ ගතියමයි ඒ පඩමේ ලක්ෂණයමයි සත්ත්ව පුත්‍ර නොවන ඒ පඩමේ ස්වභාවයමයි මේ අපි කෙනා කෙනා අද මම මම කියාගෙන ඉන්න කයේ තියෙන කෙස් ලොම් නිය දත් සම් මස් නහර ඇට ඇටමි කියලා කියන්නේ ඒ පඩමේ ස්වභාවයමයි පොළවේ තියෙන පඩමේ ධාතුව ආපෝ ධාතුව උදව් කරගෙන තමයි ගොයම් ගහක් අඹ ගහක් හැදෙන්නේ. ඊට පස්සේ ඒ බත් කෑවහම පාන් කෑවහම ඒකෙන් පටලියාපෝ තේජෝ වායු කියන සතර මහා ධාතු රූප කලා වලින් තමයි මේ කෙස්ලුම් නියදත් කියන එක හැදෙන්නේ. මේ ශරීරයේ තියෙන කෙස් ටිකක් කපල පැත්තකට දැම්මොත් පැත්තකට දාවල් තියෙන කෙස් ටික මම කියලා හිතනවද? එතකොට හිතෙන්නේ පේන්නේ කොහොමද? කෙස් කියලා විතරයිනේ. දැනුත් මේ ශරීරයේ තියෙන්නේ මම නොවන කෙස්. හැබැයි මගුලු කියන එක වෙලා නැහැ. එතකොට මම නොවන කෙස්. රෝම කූප ටිකක් ගලවලා පැත්තකට දැම්මොත් මම කියලා පේනවද? දැනුත් මේ ශරීරයේ තියෙන මම නොවන රෝම කූපමයි. නිය පොත ටිකක් ගලවලා පැත්තකින් දැම්මොත් නිය කියලා කියනවා කෙනා පේන්නේ නැහැ. දැනුත් මේ ශරීරයේ තියෙන කෙනෙක්ගේ නොවන නිය පොතමයි. ඔය වගේ කොටස් 20ක් තියෙනවා තමයි ස්වභාවයේ එක පාටදී. කෙනෙක්ගේ බුද්ධිලෙකේ නොවන කොටස් 20ක් තමයි මේ රූපේ දැනුත් තියෙන්නේ. ඊට පස්සේ ලිදක වැවක කොකුණක තියෙන වතුර ටිකක් ගත්තෝ. මේ වතුර මම කිව්වොත් හරිද? වතුර මගේ කිව්වොත් හරිද? වතුර මගේ ආත්මයයි කියලා දැක්කොත් හරිද? වතුර කියලා කියන සත්‍යෙක හෝ පුද්ගලයෙක්ද? ඒ වතුර නැත්තම් ඒ ආත්මෝ ස්වභාවයමයි මේ ශරීරයේ තියෙන පිට සෙම සැරව ලේ තහදී තියෙන මේ කොටස්. සෙම ටිකක් දිවතිබ්බොත් මේ මම කියලා හිතනවද? එතකොට ලේ ටිකක් දිවතිබ්බොත් මේ මම මගේ ආත්මය කියලා හිතනවද? මුද්‍රා ටිකක් තිබුණොත් මේ මම කියලා හිතනවද? දැනුත් මේ ශරීරයේ තියෙන මම නොවන මේ කොටස්මයි. එතකොට බාහිර දිනවලකින් සූර්ය රශ්මිය ගම උෂ්ණයක් තියෙනවා මේ ශරීරයේ කියන උෂ්ණයක් තියෙනවා සමානයි. බාහිර කක්ෂල් පොළොවෙන් හමන තුලක් තියෙන මේ ශරීරයේ අතපය හකුලවන්න දිකාරෙන්න ඒ වගේම මල මුත්‍ර දහර කරන්නේ ඉන්ද්‍රියයන් වාසෞලෙම කරන වායු දහසක් තියෙන සමානයි. මේ රූප මිත්‍යී යථාර්ථය තමයි පටවියාපෝතේජෝ වායය. හැබැයි මේ විදිහට හැදිලා තියෙන්නේ ඇයි? බීජය නිසා. අඹ ගහක් ගන්න අඹ ගහ කියන තැන තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතු රූප කලාප. ඒ විදිහට හැදුනේ ඇයි?
අම්බර ඇටේ නිසා හැම වෙලාවෙම පොළවේ තියෙන සතර මහා ධාතු ඒ ආකාරයට රාශි කරන්නේ මේ රාශි පිළිමේ හැකියාව තියෙන්නේ ඒ වස්තු හදන බීජය තුළ. තල් ඇටයක් හරි පොල් ගෙඩියක් හරි ගත්තොත් ඒ බීජය තියෙන ගස්තියද සතර මහා ධාතු රාශි කරලා තියෙන අසුවිසි බෙදෙන්නේ නැතිව. අබදහන් කියනකොට ඒ බීජ ගතියට අර්ථමිති දෙදිර දෙදිර සතර මහා ධාතු අවකාශ ධාතු රාශි වල තියෙනවා. ඒ වගේ එතකොට අබදහ හේතු ප්‍රත්‍යය හේතුව අබ ඇටේ ප්‍රත්‍ය සතර මහා ධාතු නැත්නම් පොළොවේදී උජාසාවේ පොල් ගෙඩිය තල් ඇටේ හේතු පොළොවේදී උජාසාවේ හොඳට බලන්න මේ ත්‍ස්සයේ ස්වභාවය. පොළවේ තියෙන පස්දිය ගිනතුලන් හතරේ තිබුණේ නැහැ. තල් ගහක් මෙහෙම හදනවා, පොල් ගහක් මෙහෙම හදනවා, අඹ ගහක් මෙහෙම හදනවා කියන මේ මේ විදිහේ ගස් හදනවා කියන හැකියාව තිබුණේ ඒ ඒ ගස් වලට ආවේනික වෙච්ච බීජි බීජෙට විතරක් ගහක් හදන්න පුළුවන්ද? පොළවේ තියෙන පස්දිය ගිනතුලන් හතර නැත්තම් පස්තිනි ගිරිය තුලන් හතරට එක එක හැදියට බෙදී හිටින්න පුළුවන් බීජ නැත්තම්. එතකොට බීජය හැදෙන්න දෙපත්තක් ඕන වෙලා තියෙනවානේ. මොකක්ද බීජකුත් බීජය ප්‍රත්‍ය වෙන පස්තිනි ගිරිය තුලන් හතර. බීජයට කියන හේතුව කියලා සතර මහා ධාතුට කියන ප්‍රත්‍යය කියලා. අඹ ගහ කියනකොට හේතු ප්‍රත්‍යය. අඹ ඇටේ හේතුව පටවියාපෝතිජෝවාය සතර මහා ධාතු ප්‍රත්‍ය හේතු ප්‍රත්‍යයයි. තල් ගහ හේතු ප්‍රත්‍යයයි. පොල් ගහ හේතු ප්‍රත්‍යයයි. කවුරු ඇහුවෝ හේතු මොකද ප්‍රත්‍ය මොකද කියලා කියන්න බලන්න. පොල් ගහට හේතු මොකද ප්‍රත්‍ය මොකද? පොල් ගෙඩිය හේතු. පස්තිය ගැන සුලන් හතර ප්‍රත්‍ය. බලන්න පස්තිය ගැන සුලන් හතර හැම එකකටම සමාන උදව් කරනවා නේ. ඒ වගේ මේ සතර මහා ධාතු රූප වෙන්නේ එකම වත්පාන් කවුද මුන්නට කාල කොහොමද ස්ත්‍රීන් හැදුනේ කොහොමද පුරුෂයෝ හැදුනේ බත් ස්ත්‍රී බත් පුරුෂ බත් ස්ත්‍රී පාන් කියන්නේ පුරුෂ පාන් කියන්නේ කියලා හිතනවා මේ විදිහට රූපය හදන්න ඕනේකම කියනවා විඥානීය බීජය කියලා. ඒක අවිද්‍යාව නැමැති අවිද්‍යා සංඛාරය නැමැති කර්ම විඥානය තමයි මේකට හේතුව. ඒ හේතුව ඒ බීජයට අනුව කනගුණ ආහාරයේ තමයි ප්‍රත්‍ය සතර මහා ධාතු. මේ කය හේතු ප්‍රත්‍යයයි. තව තල් ගහ පොල් ගහ කඹ ගහ කියන වගේ තමයි. බීජය කියන එක ඒ බීජය තුල තමයි අතුමිසි මේ විදිහට ගිහිල්ලා මේ විදිහට හදන්න ඕනේ කියන කම තියෙන්නේ බීජෙට. ලෝකය පුරුෂය කියලා හිතන විදිහට මේ රූපමිති හදන්න ඕනේ කියන කම ගතිය තියෙන්නේ හිතපැත්තේ, කර්මපැත්තේ බීජය. කර්මය තමයි හේතුව. කබලික ආහාරය තමයි ප්‍රත්‍ය. කර්මය නැවති හේතුවත් ආහාර නැවති ප්‍රත්‍යත් කියන දෙකම එකතු කරගෙන තමයි අවකාශ ධාතු තුළ මේ සතර මහා ධාතු රූපමිති පැනනවා කියන්නේ. අපැත්තේ නැවති හේතුව සතර මහා ධාතු නැත්නම් ආහාර නැවති ප්‍රත්‍ය දෙක එකතු කරගෙන හේතු ප්‍රත්‍යයෙන් අවකාශ ධාතු අවකාශ ධාතු තුළ සතර මහා ධාතු රූපයේ මේ විදිහ රාශිය වශයෙන් අපි අඹ ගහ කියන ප්‍රත්‍යත්තේ කර්මය නැමති හේතුව හේතු කරගෙන ආහාරය නැමති ධර්මය ප්‍රත්‍ය කරගෙන අවකාශ ධාතු තුල රාශි වලින් හේතු ප්‍රත්‍යයෙන් රාශිච්ච මේ රූප මිතිය කය යන ධනෙ කියනවා. මේ කය හොඳට බලන්න කර්ම විඥානයක් නැතිනම් සතර මහා ධාතු තුල විතරක් පුළුවන් ස්ත්‍රී බව කැටි කරන්න හෝ පුරුෂ බව කැටි කරන්න හෝ
මනුෂ්‍ය බවක් ඇති කරන්න හෝ තිරිසන් බවක් ඇති කරන්න පුළුවන්ද? හරකෙක් බල්ලෙක් ඌරෙක් කුසෙක් ගත්තොත් ඒ සතර මහා ධාතු තමයි නේද? මනුෂ්‍යයන් විතරක් නෙමෙයි. හොඳයි, සතර මහා ධාතු නොතිබුණා නම් හේතු විතරක් පුළුවන් ජීවිතයක් රූපයක් හදන්න. අපි ඇහේ විතරක් පුළුවන්ද ගහක් හදන්න පොළේ පස් නැත්තම්? එහෙනම් කර්ම විඥාණයට පුළුවන්ද සතර මහා ධාතුගේ ආභාෂය නොලබ, උපකාරය නොලබ, ප්‍රත්‍ය නොලබ මේ වගේ ජීවිතයක් හදන්න? එහෙනම් හැබැයි ඒකෙත් තියෙනවා විඥානයේ තියෙන කර්ම විපාකයේ නැත්තම් කර්ම විඥානයේ කියන හේතුව. හේතුවේ හැටියට මිනිස්සෙත් මිනිස්සෙක් විචේතක ස්ත්‍රියක් හැටියට පුරුෂයෙක් හැටියට නැත්තම් බල්ලෙක් තිරසනෙක්ද තිරසනෙක් වුණත් ආශ්‍රයෙක්ද හරකෙක්ද බල්ලෙක්ද පුරුෂෙක්ද කියලා ඒකෙත් තේරුම් ගන්න. ඒ ගැටි ටික ඔක්කොම තියෙන මොන පැත්තද? ප්‍රත්‍යද හේතුවේ? හේතුවේ. ප්‍රත්‍ය කියන එක කාටදයක්? බල්ලටත් බක් ගැහෙනවා. එතන බලවත් මොකටද රූපෙට බක්? පුරුෂෙකුටත් බක්. මනුෂ්‍යයෙකුට ස්ත්‍රියක් කියන දකට බක්. පුරුෂයෙක් කියන දකට බක්. ප්‍රත්‍ය කාට සාධාරණයි. හැබැයි හේතුව හැමෝටම සාධාරණ වෙන්නේ නැහැ. ඒ වර්ගෙට ඒ වර්ගෙ. පොල් කියන හේතුවෙන් හැදෙන පොල් මිසක තල්ව තබුවත් හැදෙනවද? තල් කියන හේතුවෙන් හැදෙන තල් මිසක පොල්ව තබුවත් හැදෙනවද? අඹ කියන හේතුවට හැදෙන්නේ අඹ මිසක පොල්ව තබුවත් හැදෙන්නේ නැහැ. හැබැයි ප්‍රත්‍ය හැම වෙලාවෙම කාට සාධාරණයි. ඒ වගේ මනුෂ්‍ය කියන හේතුවෙන් විඥානයේ මනුෂ්‍යයේ මිසක ආයි කියන එක හැදෙන්නේ නැහැ. ඒ මනුෂ්‍යයේ කියන හේතුව තුළ හැදෙන මනුෂ්‍යය. එතකොට මම එකින් ගත්තේ මේ කය හේතු ප්‍රත්‍යයි. අවකාශ ධාතු තුල පැන නැගලා හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත මේ කය ගත්තහම පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතු ප්‍රත්‍ය වෙලා කර්ම විඥානයේ හේතු වෙනවා. නාම කයයි රූප කයයි කියලා නාම රූපයි කියලා අපි කියන තැන හේතු ප්‍රත්‍යයෙන් පැන නැගලා රූපයක් තියෙනවා. ඔය රූපේ ගත්තහම හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත හටගන්න අප පැලේට අංකුර අවස්ථාවක් තිබුණා නේද? ඒකද පැලෑටි අවස්ථාවක් තිබුණා. ඒ හේතු ප්‍රත්‍යයෙන් හටගන්න ඒ අප කරට ළම කාලයක් තිබුණා, තරුණ කාලයක් තිබුණා. එකත් තවත් තැන් වල ශක්තිය. ඒ ගහක් උනා දිරනවද නැද්ද? ඒ අඹ ගහකට උනා ලෙඩ හැදෙන්න බැරි. අඹ ගහක් උනා මැරෙන්නේ නැද්ද? හේතු ප්‍රත්‍ය හටගත්ත මේ වස්තුවට හේතුව සහ ප්‍රත්‍ය කියන ධර්මතා දෙකකින් හටගත්ත නිසා මේ අඹ ගහට කියනවා ඉපදීම ස්වභාව කොට ඇති වස්තුව. ජාති ස්වභාව කොට ඇති වස්තුව. මේ අභගහට ලෙඩ රෝග හැදෙන්න පුළුවන් නිසා ව්‍යාධිය ස්වභාවකට ඇති වාස්තව. මේක ක්‍රමක්‍රමයෙන් දිරල යන නිසා ජරාව ස්වභාවකට ඇති වාස්තව. මේ හේතුව හෝ මේ ප්‍රත්‍ය හෝ හේතු ප්‍රත්‍ය දෙකම හෝ නැති වුණොත් මේ ගහ නැති වෙනවා. මේ ගහේ හේතුයේ අනුග්‍රහය හෝ නැති වුණොත් ප්‍රත්‍යන්තරය හෝ නැති වුණ හේතු ප්‍රත්‍ය දෙකේම අන්තරය නැති වුණ මේ ගහ කරනවා. එතකොට මරණය ස්වභාව කොට ඇතිලා ගහක් කියලා කියන්නේ ජාති ජරා ව්‍යාධි මරණ කියන ස්වභාව ධර්මයක් කොහොම කරගෙන පවතින වාස්තුවක්. ඒ වගේමයි මේ කය කර්මය නැමති බීජය හේතු කරගෙන ආහාරය නැමති ප්‍රත්‍ය ප්‍රත්‍ය කරගෙන හේතු ප්‍රත්‍යෙන් හටගත්තා වූ පැනනංගා වූ අවකාශය තුල මේ කය හේතු ප්‍රත්‍ය හටගත් නිසා ඉපදීම ස්වභාව කොට ඇති ධර්මය. මේ කය ලෙඩ හැදෙන ව්‍යාධි ස්වභාව කොට ඇති ධර්මය. මේ කයට මුටි අවස්ථාවක් තිබුණා, බීජ අවස්ථාවක් තිබුණා,
අංකුර අවස්ථාවක් තිබුණා. බීජ අවස්ථාවක් තිබුණා. ලදුරු අවස්ථාවක් තියෙනවා. ළමා කාලයක් තියෙනවා මේ රූපෝ කියන්නේ. තරුණ කාලයක් තියෙනවා. තවත් වෙනවායක් තියෙනවා මේ රූපය ජීවන. මේ රූපය නැරෙනවා හේතු හෝ නැතිවීමෙන් ප්‍රත්‍ය හෝ නැතිවීමෙන් හේතු වල ප්‍රත්‍ය දෙකම හෝ නැතිවීමෙන් නැතෙනවා. ඔබ තමයි අපි හේතු නැතිවීමෙන් මරණ ගතට කියන කම්මක්ඛය කියලා. ප්‍රත්‍ය නැතිවීමෙන් මරණ ගතට කියන ආයුක්ඛය කියලා. හේතු ප්‍රත්‍ය දෙකම නැතිවීමෙන් මරණ ගතට කියන උභයක්ඛය කියලා. සමාජ දෙකම තියෙදි අහම් විදිහට මරණ පුළුවන් උපච්ඡේද දෙකක් කියලා. එතකොට ඔන්න හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත මේ කය හොඳට බලන් දරාඹගහ උපමා කරගෙන ඒකද සත්‍ය පුද්ගලෙක නෙමෙයි නේද? හේතු ප්‍රත්‍යයෙන් හැදුණු ඒ ගහ වගේම හේතු ප්‍රත්‍යයෙන් හැදුණු මේ රූපණයේ බීජ අවස්ථාවක්, අංකුර අවස්ථාවක්, ලදු අවස්ථාවක්, ප්‍රම අවස්ථාවක්, තරම අවස්ථාවක් සමස්තයෙන් දිරුව ලැබෙනවා. ඔබවත් මමවත් සතරේ කවදානවත් මේ කයි ඇත්ත තමන්ගේ ප්‍රයන අහන්ගේ තෝන හේතු සහ ප්‍රත්‍යකින දෙකකින් හටගත්ත හේතුන් ප්‍රත්‍යෙන් හටගත්ත රූප මිතියක් කියලා දන්නේ නැහැ. ඉගෙනගෙන නැහැ, උගන්වල නැහැ. එහෙම උගන්වන සම්මා සම්බුදුජානක වහන්සේනම අපිට හම්බ වෙලා නැහැ. ඒ හින්දා මේ හේතුඵල ධර්ම ලෝකී හැමදාම පැවතුන හැමදාම පවතින ඇත්ත. නමුත් ඒක ලෝකෙට වෙහෙර යතරේ ලෝකයේ තුල ඉගෙන ගත්තත් ඔබට මට එන්නේ මේ හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත රූපය හේතු ප්‍රත්‍ය බව නෙමෙයි. මේ රූපය අවකාශ ධාතුව තුල හේතුන්ගේ ප්‍රත්‍යයෙන් පැන නැග රූප විදිය කියලා නෙමෙයි හඳුනලා තුන්නේ. මේ කය මම කියලා, මේ කය මගේ කියලා, මේ කය මගේ ආත්මය කියලා බලන්දයි රූපය කියලා දුන්නේ. මේ කයම ඇතුළු කරගෙන පවතින හිත මේ කයට නැඹුරු කළේ මම මම කියලා, මගේ මගේ කියලා. අන්තිමට ඒක ප්‍රතිඵල දන්නවද මොකක්ද තුනේ කියලා. මේ කය ජාතිය ස්වභාව කොට ඇති. මේ කය මම කියලා, මගේ කියලා, මගේ ආත්මය කියලා හිතින් ගන්නකොට ඔබ ජාතිය ස්වභාව කොට ඇති කෙනෙක් වෙලා හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත මේ කය ලෙඩ වෙනවා. ලෙඩ වෙන කය මම කියලා, මගේ කියලා, මගේ ආත්මයයි කියලා ගන්නකොට දැන් ඔබ ලෙඩ වෙන කෙනෙක් වෙලා මේ කය දිරනවා. දිරන රූපේ මම කියලා, මගේ කියලා, මගේ ආත්මයයි කියලා ගන්නකොට ඔබ දිරන කෙනෙක්, ජරාවට පත් වෙන කෙනෙක් වෙලා මේ කය නැසෙනවා. හේතු හෝ ප්‍රත්‍ය හෝ නැතිවීමෙන් ඒ නැතන කය මම කියලා, මගේ කියලා, මගේ ආත්මය කියලා ගන්නකොට ඔබ මරණයට හිමි කාරයෙක් වෙනවා. ඔබ අද ජරා මරණ ධර්මයෙන් යුක්ත කෙනෙක්. ඔබ අද ඉපදීම ස්වභාව කොට ඇති, ලෙඩවීම ස්වභාව කොට ඇති, මහලු බව ස්වභාවය කොට ඇති, මරණය ස්වභාව කොට ඇති, ඊට නියම වෙච්ච, ඊට නියත වෙච්ච කෙනෙක්. ඔබ දන්නවද ඔබ ජරා මරණ සංඛ්‍යාත ජීවිතයකට හිමිකම් කිමියක් වමනිසාද කියලා. ජරා මරණ සංඛ්‍යාත රූපේ උරුම කරගත්තේ කී දෝෂයක්? මේ රූපේ මම කියලා, මගේ කියලා, මගේ ආත්මයයි කියලා උපාදාන වශයෙන් ගත්ත එකේ දෝෂයක්. ඔබ ගත්තේ රූපේ නෙමෙයි උපාදාන වශයෙන්. ඔබ ගත්තේ ජරා මරණයි. රූපේ ලෙඩ වෙනවා නම්, රූපේ දිරනවා නම්, මහලු වෙනවා නම්, රූපේ මැරෙනවා නම්, නැටෙනවා නම් ඔබේ රූපේ මම කියලා, මගේ කියලා, මගේ ආත්මයයි කියලා හිතෙන් ගත්තොත් ඔබේ උපාදාන කළේ ජරා මරණයි. ජරා මරණ මගේ කියලා බදාගෙන ඉන්න තා ජරා මරණ දුකෙන් මිදෙනවද? මිදෙන්නේ නැහැ. ඉතින් බුදුහාමුදුරුවෝ ලෝකයේ පහළ වුණේ මේ කයේ ඇත්ත වෙන්නලා. මේ කය මම හෝ මගේ හෝ මගේ ආත්මය නෙමෙයි. නේතං මම නේසු හමස්මින් නිමේසු අත්තාති ඒව මේත යතහ භූතං සම්පප්පඤ්ඤාය ජාතං. මේ කය මම නෙමෙයි, මගේ නෙමෙයි, මගේ ආත්මේ නෙමෙයි කියලා මෙසේ ඇත්ත ඇති හැටි දැක්ක යුතු. මම නෙමෙයි, මගේ නෙමෙයි, මගේ ආත්මේ නෙමෙයි. එහෙනම් කොහොමද දැක්ක යුත්තේ? මේ කය හේතු ප්‍රත්‍යයයි.
හේතුව සහ ප්‍රත්‍ය නිසා හටගත් මේ කය හේතුව සහ ප්‍රත්‍ය නැති වෙනකොට නැති වෙන ධර්මතාවය. ඉතින් දැක්විය යුතුයි. අන්න ඒ විදිහට යම් කිසි කෙනෙක් දැක්කා නම් මේ කය මම කියලා මගේ කියලා මගේ ආත්මය කියලා නොගන්නවා නම් එතකොට තියෙන ආනිසංසය තමයි කය ලෙඩ වුණාට අනේ මම දැන් ලෙඩ වෙලා නේද, අනේ මට පිළිකාවක් හැදුණා නේද, අනේ මට අන්තභාගයක් හැදුණා නේද කියලා සම්මත සංඥා මාත්‍රයක් හත්න්නේ. ලෙඩ වෙන රූපයේ ලෙඩ වෙලා ලෙඩ නොවන සිතින් යාට ඉඳ පුළුවන්. මේ රූපය දිරන කොට කෙස් පැහෙනවා, හම රැලියට එනවා, ඇස් පේන්නේ නැතුව යනවා, අතපය බලන්න නැති වෙනවා. මේ එබඳු රූපයේ මම බරි කියලා ගන්නකොට අනේ මගේ ඇස් පේන්නේ නැහැ, මගේ අතපය බලන්නු නැහැනේ, අනේ මගේ දැන් කෙස් නැතිලානේ, කෙස් ඉදෙනවානේ, කයාව කැරෙන හිතකින් ඉන්නේ යාට හේතින් දුතුම්ස් බොහෝයි. නමුත් මේ කය මම නෙමෙයි, මගේ නෙමෙයි, මගේ ආත්මය නෙමෙයි කියලා දකිනකොට අනේ දිරණ රූපේ දිරනවානේ, ඇස් නොපෙනෙන බව, කන් නොඇහෙන බව, අතපය බලන්නු මේ රූපේ හැටින්නේ. එයා දිරණ කය ඇතුළු නොදිරණ මනස කියනවා. හේතුන්ගෙන් ප්‍රත්‍යයන්ගෙන් හටගත්ත මේ කය හේතු හෝ දුබල වීමෙන් ප්‍රත්‍ය හෝ දුබල වීමෙන් නැතෙන්ද යනවා. නැතෙන්ද යනකොට මේ කය මම කියලා හිතාගෙනවට එයාට හිතෙන්නේ අනේ මම මැරෙන්න යනවා කියලා බොහෝ සෙයින් දාහය ඇති වෙනවා, දුක් තුනක් ඇති වෙනවා. මේ කය මම නෙමෙයි, මගේ නෙමෙයි, මගේ ආත්මය නෙමෙයි කියලා දකිනකොට මම මැරෙන්න යනවානේ කියලා සංඥා මාත්‍රයක් අත් උපදින්නේ. බිඳින දේ බිඳිනවා, නැසෙන දේ නැසෙනවා නේද කියලා නුවණක් මෙතන වෙනවා. දැවෙන්නේ නැති, පිච්චෙන්නේ නැති, සිසිල් වෙච්ච මනසකින් ජරා මරණ ධර්මයේ නුවණින් අත් විඳිනවා. ජරා මරණයක සමුණු සමන්විත ජරා මරණක් නෑ. එයා ජීවිතයේ අජරා මරයි. ජරා මරණයකින් තමම පණවන්න බෑ. රූපේ දිරයි, රූපේ ලෙඩලේ, රූපේ නැති. හැබැයි එබඳ රූපේ මම කියලා මගේ කියලා මගේ ආත්මය කියලා ධර්මතාව තමන්ගේ ජරා මරණයට නෑදෑකම් කියනවා කියලා දන්නවා. මේ රූපේ මම නෙමෙයි, මගේ නෙමෙයි, මගේ ආත්මය නෙමෙයි කියලා දැක්කොත් ජරා මරණයක තමන්ගේ නෑදෑකමක් නෑ. ජරා මරණ සංඛ්‍යාත ලෝකයේම ජීවත් වෙන අචරාමුණව ජරා මරණයක නෙමෙයිලා. අන්න ඒ ධර්මතාවයයි බුදුහාමුදුරුවෝ පෙන්නේ. පෙන්නලා බුදුහාමුදුරුවෝ පෙන්නවා ඒ නිසා කායගත සතිය වඩන්න හැම වෙලාවෙම මේ රූපේ හේතුප්‍රත්‍ය බව, රූපේ අවස්ථාවුස බහුරුගත මේ රූපේ හේතුප්‍රත්‍ය බව පෙන්නන්න, මේ රූපේ මම නෙමෙයි, මගේ නෙමෙයි, මගේ ආත්මේ නොවන බව පෙන්නන්න, මේ රූපේ මම මගේ කියලා හිතෙන ගතිය හැඳීම ගෙවෙන විදිහට කටයුතු කරන්න කියලා තියෙනවා. අන්න එහෙම අපි සත්‍යපට්ඨානෙ වඩන්නේ වෙන මොකටවත් නෙමෙයි, චතුරාර්ය සත්‍ය ධර්මය සම්පත්. මේ ජරා මරණ සංඛ්‍යාත රූපේ මම මගේ මගේ ආත්මය කියලා දන්නකම්, දකිනකම්, පෙනෙනකම් ජරා මරණ දුක් විඳින්න වෙනවා කියලා දන්නවා. ඒක දුක දන්නවා, දුකට හේතුව දන්නවා. මේ ජරාමරණ රූප විචිය මම කියලා මගේ කියලා මගේ ආත්මය කියලා ගත්ත ක්‍රමයි හැඟීමයි මේ දුකට හේතුව. දැන් මේ රූපේ මම කියලා මගේ කියලා මගේ ආත්මය කියලා දැක්ක ගමන් මේ රූපේට ආසයි. මේ මමනේ. එහෙනම් මගේ ජීවිතයට කැමති, මගේ ඇහැට කැමති, මගේ කන දිව නාසය ශරීරයට කැමති, මට කැමති. ඊට පස්සේ මට දුකක් නොවෙන්න කැමති, මට සැප විඳින්න කැමති. ඊට පස්සේ මට දුකක් නොවෙන්න, මට සැප විඳින්න තණ්හාවෙන් තව ටිකක් පුළුල් කරගන්න. අවහ විහාරයක් වෙලා මට දෙරින්ද කෙනෙක්, මට ස්වාමියෙක්, මට දරුවෝ ටිකක් උදා ගන්න, මට ආරක්ෂා කරන්න. මේ මම ඉන්නේ ඉන්නා. ඊට පස්සේ ඒ තමන්ගේ දුවදරුවන්ට තමන්ට දුවදරුවන්ට රැකවල් නැතිව කුඹුරක් ගන්න ඕනේ, වාහනයක් ගන්න ඕනේ, ඉඩමක් ගන්න ඕනේ, ගෙයක් හදන්න ඕනේ. ඊට පස්සේ ඒ ගෙදර දොරේ කුඹුරේ නඩත්තුව පිළිස තව රස්සාවක් කරන්න ඕනේ, මුදලක් හොයන්න ඕනේ. ඊට පස්සේ ඒ හැම මුදල ප්‍රමාණවත් නැහැ. ඊට පස්සේ නුවණක් නැතිනම් අධර්මයට කරන්නේ නැහැ.
අන්තිමට මම කියන තැනින් ආරම්භ වෙච්ච තණ්හාවේ උල්පත ගලාගෙන ගිහිල්ලා තියෙන ස්පර්ශායතනයි චෝරණය යනවා. ඉතින් යම් කිසි කෙනෙක් මේ කය මම මගේ මගේ ආත්මයයි කියලා දන්නේක දුක නේද කියලා. දකින්න තරම් දුක නෙදෙන්නේ නැහැ කියලා දකින්නවා. අද මේ විදිහටම දකින්න. අද ඔබ ඔබේ ජීවිතය දකින්න මම නිදවීමට අයිතිකම් කියන කෙනෙක්, මහලු බවට අයිතිකම් කියන කෙනෙක්, මරණයට පත්වෙන කෙනෙක් වෙලා මම. ඒ මොකද මම කය ගැන දන්නේ නැහැ, හිත ගැන දන්නේ නැහැ, හිතයි කයයි කියලා දෙකක් දන්නේ නැහැ. ගෙඩි පිටින් මේ කයට මම කිය මේ ජීවිතේ විතරයි කරන්නේ. සම බුදුහාමුදුරු පෙන්වනවා කියලා මේ කයේ ඇත්ත කය හේතු ප්‍රත්‍යයයි. මේ හේතුන්ගේ ප්‍රත්‍යයන්ගේ හටගත කයේ සැකස්ම පැවැත්ම මේ සතර මහා දාස. ඔය ස්වභාවයේ නොදන්නාකම නිසා ඔබ හිතින ඔය කය මම මගේ කියලා මගේ ආත්මය කියලා උපාදාන කරගෙන ඉන්නේ. හිතින් කය උපාදාන කරගෙන නාගයේ හරියට වෙනේකින් මැනිකක් වහගෙන ඉන්නවා වගේ මම මගේ කියන සංඥාවෙන් හිතෙන් ඔබ මේ කය වහගෙන ඉන්නේ. ඉතින් කයට මොනවද වෙච්ච ගමන් අනේ මට උණුමෝ කියලා ගෑනවා. ඉතින් දුකට හේතුව මම මගේ ආත්මය කියලා තණ්හාව කියලා දන්නවා. ඒ තණ්හාව කයෙන් පටන් අරගෙන මේ බාහිර වස්තු හරියට ගඟක් නියර විදගෙන ගම් නියම් ගම් යට කරගෙන යනවත් මේ මම කියන තැනින් පටන් ගත්ත තෘෂ්ණා නදිය ඒවල් දුබල් යාන වාහන ඉදකඩන් ගම් නගර රටවල් ලෝකවල යට කරගෙන මේ ගිහිලා තියෙන හැටි පෙළවට කෘෂ්ණ නදිය පිටාර කරලා තියෙන හැටි ඒක ආරම්භ වූපත දුක සමුදේ කය මම කියන තැන. ඉතින් යම් කිසි කෙනෙක් නේත මම නේසෝ හමස්මෙන් නේසෝ අත්තාති මේ කය මම නෙමෙයි මගේ නෙමෙයි මගේ ආත්මය නෙමෙයි කියලා දැක්කෝ දකින්නවන අර කුස්නාවේ ඈතට ගිය උල්පති මුල හිඳුනහම අර ඒ යට කරගෙන යන දෙයක් ඉතුරු වෙනවා ඒ දඩේ ඉතුරු වෙනවා නෑ ඒ වගේ දෙන්නේ ඉතින් එතකොට ඒකම ජරා මරණ සංඛ්‍යාත මේ කය ජීවිතේම අජරාමර සිතකින් ජීවත් වෙනවා. සිතේ මේ කය මම කියන අදහස් සංඥා මාත්‍රයක්වත් ඇති නොවන තැන දක්වාම ගෙවන්න පුළුවන්. මේ කය ඇත්ත දෙන්න දෙන්න ඇත්ත දෙන්න දෙන්න ඔබ නිතරම කටයුතු කරනවා නම් මම කියන හිතේ හැඟීම කයට බැහැ ගන්න නැති වෙන්න කය දකිනකොට මම කියන හැඟීම හිතේ උපදින්නේ නැති වෙන විදිහට ඔබ ටික ටික කටයුතු කරනවා නම් ඒ කාන්තේ මේ ජීවිතයේම උපරිම පාඩම. දෙලෙස් පිළිගැනීම පිළිගැනීම පාඩම පුළුවන් ප්‍රශ්න රසත්ම වෙන්න. නමුත් මේක අපි දැනගෙන මොකද තමයි ප්‍රශ්නේ. අපි ඉගෙන ගන්න එක තමයි ලෝකෙ. හොඳට තේරුම් ගන්න මේ මම හින්දව මම දුක් විඳිනවා නෙමෙයි. අනවබෝධය නිසා තමන්ගේ නොවන දේ උරුම කරගන්න ගිහලා මේ දුක් විඳින්නේ. ඉතින් යම් කෙනෙක් මෙන්න මේ වගේ දුක දැකිනවා දුකට හේතුව මම මගේ මගේ ආත්මය කියලා දැකලා ඒ තණ්හාව දුක ඇති කරපු හේතු තණ්හාව නැතිකොලොත් මම මගේ මගේ ආත්මය කියලා දැකීම නැතිකොලොත් ජරා මරණ සංඛ්‍යාත ජීවිතය අවසන් කළ අජරාම නිවන මේ ජීවිතින් සාක්ෂාත් කරගන්න පුළුවන් කියන දැක්මක්. අන්නේ දැක්ම ඇතුව සතිපට්ඨානේ වඩනවා. එයා ගෙදර දොරේදී ඉඳ ලැබෙනකම චිත්ත භවනාවක් කරන පොල් ගන්නකොට හාර ගන්නකොට මිදුලත් ගන්නකොට වරන්ති ගන්ති බොහෝ ගන්නකොට සියලු සත්‍ය නිසිතේ වල සුපස්සේ වාර්තිය. ඊට අමතර විදර්ශනාත් කරන කොහොමද මේ කය හේතු ප්‍රත්‍ය බව පුරාණ කර්මෙන් හටගත්ත කනගුණ ආහාරයෙන් හැතුම රූපයක් නෙමෙයි. මේ කය මම කියලා හිතුණාට මම කියලා තේරුණාට මේ කය සතර මහා ධාතුනේ හිත පිළිගන්න නැත්නම් කොටස් කොටස් වශයෙන් දෙන්නම කරලා ඒ තුරුම නියදස් කියන්නේ පටිමි ධාතු. බාහිර ගස්වල තියෙන පටිමි ධාතු ප්‍රත්‍ය පුද්ගලෙක් නොවෙනා වගේම ඒ තුරුම නියදස් කියන මේ කොටස ප්‍රත්‍ය පුද්ගලෙක් නෙවෙයිනේ. පිටෙන් ජරව මේ ශරීරයේ තියෙන එක ආපෝ කොටසය. බාහිර ලිංගවල පොකුමවල තියෙන ආපෝ ස්වභාවය ප්‍රත්‍ය පුද්ගලෙක් නොවෙනා වගේ
මේ චිත්තෙන් චරෝ කියන මේ ටික ප්‍රතිපුද්ගලින් නෙවෙයි මේ වගේ බාහිර ධාතුවට ආධ්‍යාත්මික ධාතු සමකර කර වෙනවා. එන්නලා අනේ ඒ ඇත්ත මුදන්නා කම නිසා මෙච්චර කල මේ රූපමිතිය මම කී කියලා හිතාගෙන හිටියන්නේ. නමුත් මේ ඇත්තටම මේ මම කියලා හිතුවට පටිවි ධාතු මම වෙන්නේ නැහැනේ. පටිවි ධාතු නැහැ. ආපෝ ධාතු මම කිව්වට මම වෙනවට ආපෝ ධාතු නැහැ. කියලා තාරක කර කර විතර්ක කර කර හිත හිත පොල් ගානවා. සෙදිටි කොහොමද හිතුවට ගානවා. එහෙම හිත හිත ඉන්න තරම් තාම රළුනා. චූටි කමතන කරන සීලු සත්‍යෙන් දුක් ඔන්න ඔය විදිහට යම් කිසි කෙනෙක් කටයුතු කරනවා නම් භාවනාවේ පුණ්‍ය සිදේ වස්තු දින ටික එයා ජීවිතේ පූර්ණ කරනවා ඒ අතර ඒ තුල තියෙනවා නිස්සරණ ප්‍රඥාව සපඤ්ඤ ඉස්සනෝනික ප්‍රඥාව ලෝකී තුල තියෙන බවවා නමුත් මේ නිස්සරණ ප්‍රඥාව හුරු කරන නැත්නම් හම්බෙච්ච සම්පත්තිය එහාට මෙහාට කරගන්න බැනුණා නමුත් ඒක දුක් දකින්නේ නැහැ දන් දීමෙන් භෞතික සම්පත් ලැබෙනවා දින රැකීමෙන් ආත්ම භාවයේ සුරක්ෂිත බව ලැබෙනවා භාවනාවේ ප්‍රඥාව කුරුකලාම ලෝකී තුල ස්ථානෝචිත ප්‍රඥාව සම්බෙච්ච වස්තුන්ගේ නොයැලි නොගැලි ඒක විමුක්ති පිණිස උපයෝගී කර ගැනීම හැකියාව ලැබෙනවා මේ තුන් නිමිත්ත යම් කිසි කෙනෙක් නිසි විදිහට නියම විදිහට පූර්ණය කළොත් මේ ලෝකේ එයාට දුක එන්න කිසි දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. කෙනෙකුගේ ජීවිතයේ අර්ථ පරිපූර්ණම තැනකට යන්නයි බුදුරජාණන් වහන්සේ දානමය පුණ්‍ය කිරිය වස්තු, සීලමය පුණ්‍ය කිරිය වස්තු, භාවනාමය පුණ්‍ය කිරිය වස්තු කියන මේ නිමිත්ත එදලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට ඕගොල්ලොම දපේ යුතුයි. ඕගොල්ලන්ගේ ජීවිතයේ ඕගොල්ලන්ට ඕනේ කොටසක්ම කොටසක් කරලා කරන්නේ. සම්පූර්ණ පරිපූර්ණ ජීවිතයක් අවශ්‍ය නම් ඕගොල්ලන්ට දන් දෙන්නත් වේසී රැකෙන්නත් වේ භාවනා කරන්නත් වේ බුද්ධ ආදී සත්පුරුෂයන් වහන්සේලා යමක් ජීවිතේ හිතගෙන සැපකමට කියලා දේශනා කළා නම් ඒකෙන් ටිකක් හරගත්ත ටිකක් අයින් කළා කියලා සියලුම දේ යහපත වෙන්නේ ඒ දෙන්නකෝ සියලුම දේ ඒ විදිහට උදව් කරගත්තොත් ඒ ජීවිතය අර්ථ පරිපූර්ණ ජීවිතයක් වෙනවා ඉතින් ඕගොල්ලන්ට දානමය පුණ්‍ය කිරිය වස්තු සීලමය පුණ්‍ය කිරිය වස්තු භාවනාය කියන පුණ්‍ය කිරිය වස්තු කියන මේ ධර්මතාව තුනේ අත්‍යමාදී ඇහැතරෙන්ද ඒ කාණ්ඩ මේ ජීවිතයේදී මේ තුන් නිමිත්ත මොගලන්න නිවනට උපනිශ්‍රිය වෙනවා බැරි වීමකින් හෝ නිවන් දකින්න බැරි වුණොත් මේ ජීවිතයේ ඒ කාණ්ඩ නිවනම කෙලවන කොට අමෘතියම කෙලවන කොට නිර්වාණයම කෙලවන කොට ඇති ඒ ක්ෂේම භූමියේ සඳහාම ඕගලන්ට පාරමිතා වතුන අමතක ඒකෙන් බාහිරට පස්ස අතර දික් වෙන්නේ සසර දික් වෙන්නේ මේ වගේ ධර්මයන් ගැන නුවණ නැති කම නිසායි නුවණ තියෙන කෙනාට කුසලය ගැන කවර කතාවද අකුසලයව සසර දික් කරන්නේ දැඩි අකුසලයක් දැඩි රාග හිතන් දැන් ඔබට ඇති වුණොත් ඔබ නුවණක් තියනවා නම් අනේ මේ රාගසිතක් මන් තුළ ඇතුළා නේද කියලා හඳුනගන්න ඒ නිමිත්තේ අසුභ සංඥාවෙන් බලලා ඒකේ රාගසිත නැති කරලා ඒකම ඔබ නිවනට උපකාරය කරනවා ඔබට තරහසිතක් ඇති වුණොත් මේ මොහොතේදී ඒක අකුසලයක් අනේ මේ තරහසිත කියන අකුසලයක් කියන එකම මම ඒ තරහසිත උපයෝගී කරගෙන නම් ඔබ මෛත්‍රී භාවනාව කළ කුසලසිතක් උපදලා නිවන් දැක්කේ ඒ නිසා ඔබට උපදින රාග දේශ මොහොවත් සතර දික් කරවන්නේ නැහැ නුවණක් තියනවා නම් ඒ නුවණ නැතිකම නිසා ඒ සතර දික් වෙන්නේ නිසා කුසල අකුසල නෙවෙයි කියන කම පැහැදිලි කරලා මේ ත්‍රිවිධ පුණ්‍ය කීයේ වස්තුන් තුළ අත්මාදී ඇචරලා මේ බුද්ධ උත්පාද කාලයේ මනුෂ්‍ය ජීවිතයේ සත්‍යයෙන් ලැබුණු මේ විලාමේදී ඔබේ ජීවිතයට යහපත කරගන්නට ඔබගේ ශක්තිය ධෛර්යය ලැබේවා ආමෙන්